哎呦我的妈！哎呦我的妈！哎呦我的妈！ ආයුබෝවන් දුවේ පුතේ, සාමාන්‍ය පෙළ විභාගය අවසන් වෙලා දැන් බොහොම නිදහසේ ඉන්න කාලයක් යන්නේ. ඉතින් තව උසස් පෙළ පන්ති පටන් ගන්න දැන් සමහර පන්ති පටන් ගන්න තියෙන්නේ. ඒ වගේම උසස් පෙළ පන්ති පටන් ගන්න කලින් Taman තෝරා ගන්න ඕන විෂය ධාරාව ගැන හැඳින්වීමක් කරන්න තමයි අපි සූදානම් වෙන්නේ. දැන් බොහෝ දෙනෙක්ට මේ පිළිබඳව දැනුම අල්ප බව සහ නැති බව අපිට වැටහිලා තියෙනවා. අපේ කාලෙත් එහෙමයි, දැනුත් තාමත් එහෙමයි. අපි ඔබලාට මේ ගැන දැනුම ලබා දෙන්න තමයි මේ අපි උත්සාහය දරන්නේ. ඉතින් අපි ආරම්භ කරමු. මොනවද මේ අපි කරන්න යන්නේ? ඒතර ඕගොල්ලෝ උසස් පෙළ විෂය ධාරාව හදාරන්න මොන විෂය ධාරාවක් තෝරගන්න ඕන? එහෙම නැත්නම් තමන් යන ටාගට් එක මොකද්ද? තමන්ට කොතෙන්ටද යන්න අවශ්‍ය? අන්න මෙන්න මේ ගැන දැනුමක්, මේ තමන්ගේ ගමන හරියට යන්න දැනුමක් ලබා දෙන එක තමයි අපි මේ වැඩසටහනෙන් බලාපොරොත්තු වෙන්නේ. අපි යම් මොනවද අපි කතා කරන්න යන්නේ කියන එක. Right. අපි කතා කරනවා මුලින්ම අධ්‍යාපන පොදු සාධක එහෙම නැත්නම් අපුස උසස් පෙළ විභාගය ගැන. ඊට පසුව කතා කරනවා අපිට අපොස උසස් පෙළ සඳහා හදාරන්න තියෙන විෂයන් මොනවද කියන එක. Right. ඒතර අපිට ඔයගොල්ලන්ට විෂයන් හතක්, විෂය ධාරා හතක් තියෙනවා. ඒතර මේ විෂය ධාරා හත යටතේ Tamanට කැමති විෂය ධාරාවක් හදාරන්න පුළුවන්. ඒතර විෂය ධාරා හත ගැන අපි කෙටි හැඳින්වීමක් කරනවා. ඒ වගේම ඔයාලා උසස් පෙළ විභාගය සමත් වෙලා ඊළඟට විශ්වවිද්‍යාලයට සුදුසුකම් ලබනවා. ඒතර විශ්වවිද්‍යාලයට සුදුසුකම් ලබනකොට විශ්වවිද්‍යාලයට සුදුසුකම් ලබා ගන්නේ ඔයාලට ලැබෙන ඉසෙඩ් අගය මත. එතකොට ඉසෙඩ් අගය මත තමයි ඔයාලා විශ්වවිද්‍යාලයට සුදුසුකම් ලබන්නේ. ඉතින් අපි ඊළඟට කතා කරනවා ඉසෙඩ් අගය කොහොමද හැදෙන්නේ කියන එක ගැන. ඉතින් ඔයගොල්ලෝ රිසල්ට් ඇවිල්ලා ඊට පස්සේ ඔයාලා විශ්වවිද්‍යාලයට යන්නේ. කොහොමද විශ්වවිද්‍යාලයට යන්නේ? විශ්වවිද්‍යාල මොන වගේද? මොනවද තියෙන්නේ විශ්වවිද්‍යාල? එතකොට විශ්වවිද්‍යාලයට අමතරව මොනවද තියෙන්නේ? අන්න මෙන්න මේවා ගැන අපි ගොඩක් කතා කරනවා. ඊට පස්සේ විශ්වවිද්‍යාලයේදී පාඨමාලා ගැන අපිට සියල්ලම කතා කරන්න බැරි අපි කීපයක් හරි ඔබට කියලා දෙන්න උත්සාහයක් ගන්නවා. ඊට පස්සේ අවසාන වශයෙන් ඔයාලට මේ උසස් පෙළ විභාගය නිසා ඊළඟට ඔයාලට ලැබෙන අවස්ථාවක්. උසස් පෙළ පාස් වෙලා ඔයාලට ලැබෙන්නේ මේ ලොකුම අවස්ථාවක්. අන්න මේ අවස්ථාව ඔයාලට රජයෙන් දෙන්නේ නොමිලේ. එතකොට මෙන්න මේ නිදහස් අධ්‍යාපනයේදී ඔයාලට මේ හම්බෙන ලොකු බෙනිෆිට් එක ගැන ඊළඟට කතා කරනවා. ඊළඟට හඳුන්වන්න යන්නේ උසස් පෙළ විභාගයේ ඔයාලට හදාරන්න තියෙන විෂය ධාරා ගැන. විද්‍යා විෂය ධාරාව යටතේ ඔයාලට හදාරන්න පුළුවන් ජෛවීය විද්‍යා විෂය ධාරාව සහ භෞතික විද්‍යා විෂය ධාරාව. අපි ව්‍යවහාරය කියන්නේ මැත්ස් සයන්ස් කියන. එතකොට මැත්ස් හරි සයන්ස් හරි කරන්න පුළුවන්. ඊට පස්සේ වාණිජ විෂය ධාරාව. කොමර්ස් කරන්න පුළුවන්. කලා විෂය ධාරාව. කලා විෂය ධාරාව ආර්ට්ස් කරන්න පුළුවන්. ඊට අමතරව තාක්ෂණ වේදය. එතකොට තාක්ෂණ වේදයේ විෂය ධාරාව යටතේ ඔයාලට ඉංජිනේරු තාක්ෂණ වේදය සහ ජෛවීය තාක්ෂණ වේදය කියන විෂය ධාරා දෙක හදාරන්න පුළුවන්. ඊට අමතරව පොදු විෂය ධාරාව. එතකොට පොදු විෂය ධාරාව යටතට වැටෙන විෂයන් ගොන්නක් තියෙනවා. ඒවයින් හදාරන්නත් පුළුවන්. අවසාන වශයෙන් ඉතාම මෑතක දැන් වසර කිහිපයකට කලින් හඳුන්වා දුන්න 13 වසරක අධ්‍යාපනය සෑම පාසලකම නෑ, ඉතාම කුඩා පාසල් ප්‍රමාණයක තියෙන. එතකොට මේ විෂය ධාරාව පිළිබඳව අපි පොඩි ප්‍රමාණයක් කතා කරනවා. අපි යමු මුලින්ම ජෛවීය විද්‍යා විෂය ධාරාව, එහෙම නැත්නම් බයෝ කියන්නේ. ජෛවීය විද්‍යා විෂය ධාරාවට වැටෙන්නේ ඔයාලා අනිවාර්යයෙන් බයොලොජි කරනවා නම් ජීව විද්‍යාව කියන විෂය අනිවාර්යයි. මතක තියාගන්න, ජීව විද්‍යාව විෂය අනිවාර්යයි. ජීව විද්‍යාව විෂයට අමතරව රසායන විද්‍යාව, භෞතික විද්‍යාව සහ කෘෂි කර්ම නැත්නම් කෘෂි විද්‍යාව සහ ගණිතය. මේ ගණිතය කියලා කියන්නේ ගොඩක් අය කරන මේ කම්බයින් මැත්ස් සංයුක්ත ගණිතය කියන විෂය නෙවෙයි. ඊට වඩා සරල කියන සිද්ධාන්ත වලට යන්නේ නැතුව සරලව කතා කරන විෂයක් තමයි ගණිතය කියලා කියන්නේ. එතකොට රසායන විද්‍යාව ඔයගොල්ලෝ දන්නවා, භෞතික විද්‍යාව, ඊළඟට කෘෂි විද්‍යාව නැත්නම් ගණිතය. එතකොට මෙන්න මේ විෂයන් හතරෙන් දෙකක් තෝරගන්න ඕන. දෙකයි තෝරගන්න පුළුවන් අනිවාර්යෙන් ඔයාලා ජීව විද්‍යා විෂය ධාරාව හදාරන්න ඕන. එතකොට මේ විශ්වවිද්‍යාලයේ ජීව විද්‍යා විෂය ධාරාව යටතේ ගෙන්න පාඨමාලාවලට සුදුසුකම් ලැබීමට මෙන්න මේ ජීව විද්‍යාව එහෙම නැත්නම් ජීව විද්‍යා විෂය ධාරාව හදාරා තිබිය යුතුයි. ඒත් අපි මේකෙන් යන පාඨමාලා ගැන ඉදිරියේදී කතා කරමු. ගොඩක් වෙලාවට මෙඩිසින්, වෙට්, ෆාමසි, ලැබ් අන්න ඒ වගේ. එතකොට ප්‍රමුඛ පෙළේ මේ තියෙන ප්‍රමුඛ පෙළේ කීපයක් විතරයි මම සඳහන් කරේ. එතකොට මේ විශ්වවිද්‍යාලයට ප්‍රවේශ වෙන්න මේ ඉසෙඩ් අගය ඉතාම ඉහළ විශ්වවිද්‍යාල පාඨමාලා කීපයක් තමයි ඒ සඳහන් කරේ. රයිට්. එතකොට විද්‍යා විෂය ධාරාව යටතේ කියන පළවෙනි විෂය ධාරාව තමයි ජෛවීය විද්‍යා විෂය ධාරාව. ඊළඟට ඔයාලා යන්නේ භෞතික විද්‍යා විෂය ධාරාවට. එහෙම නැත්නම් මැත්ස් කියන. එතකොට මැත්ස් කියන එකේදී දැන් භෞතික විද්‍යා විෂය ධාරාවේදී පුංචි වෙනස්කමක් තියෙනවා. විෂයන් හතරක් දීලා තියෙනවා. මේ විෂයන් හතරෙන් ඕනෑම තුනක් ඔබට ඇද හැරිය හැකියි. සංයුක්ත ගණිතය හදාරන්න පුළුවන්. සංයුක්ත ගණිතය, රසායන විද්‍යාව, භෞතික විද්‍යාව සහ උසස් ගණිතය. රසායන විද්‍යාව ගැන ඔයාලා දන්නවා. රසායන විද්‍යාව කෙමිකල්ස් ගැන, රියැක්ෂන්ස් ගැන විද්‍යාව, සාමාන්‍ය පෙළ විද්‍යාවේ තියෙන ඒ රසායන විද්‍යාව, රසායනික නැත්නම් මූලද්‍රව්‍ය ගැන, ආවර්තිත වර්ග, අන්න මේ වගේ දේවල් පිළිබඳව තවදුරටත් වැඩිදුර අධ්‍යාපනය ලබන්න පුළුවන් රසායන විද්‍යාව වල. ඊට අමතරව භෞතික විද්‍යාව මේ එදා එදිනෙදා පරිසරයේ වෙන ක්‍රියාකාරකම් පිළිබඳව තවදුරටත් ඔයගොල්ලෝ මේ සාමාන්‍ය පෙළේදී කතා කරනවා තියෙන සිද්ධාන්ත කරුණු තවදුරටත් කතා කරන්න පුළුවන් භෞතික විද්‍යාව යටතේ. ඊට අමතරව සංයුක්ත ගණිතය. එතකොට සංයුක්ත ගණිතය ශුද්ධ ගණිතය සහ ව්‍යවහාරික ගණිතය කියලා කොටස් දෙකක් තියෙනවා. එතකොට මේ කොටස් දෙකේ සංයුක්තයක් තමයි සංයුක්ත ගණිතය කියලා කියන්නේ. රයිට්? ඊට අමතරව මේ සංයුක්ත ගණිතය වගේම තව ගණිත විෂයක් තියෙනවා, ඒ උසස් ගණිතය. එතකොට ඊට වඩා සංකීර්ණ කරුණු, ඒ කියන්නේ සංයුක්ත ගණිතය බොහොම පළල් විෂය ධාරාවක්. උසස් ගණිතය කියලා කියන්නේ මේ උසස් ගණිතයේ තියෙන විෂය සිද්ධාන්ත තාම කුඩා ප්‍රමාණයක් වුණාට ඒවයි ඇඩ්වාන්ස්, එහෙම නැත්නම් සංකීර්ණ පතුලටම ගිහලා ඩීප් ගිහිල්ලා සාකච්ඡා කරනවා උසස් ගණිතය. එතකොට මෙන්න මේ විෂයන් තුනේ සංයුක්ත ගණිතය, රසායන විද්‍යාව, භෞතික විද්‍යාව සහ උසස් ගණිතය. මෙන්න මේ විෂයන් තුනෙන්, විෂයන් හතරෙන් ඕනෑම තුනක් තෝරගන්න පුළුවන්. එහෙම තෝරගෙන ඔයාලා විශ්වවිද්‍යාලේ සුදුසුකම් ලබනකොට විශ්වවිද්‍යාලයේ භෞතික විද්‍යා විෂය ධාරාව යටතේ තියෙන ඕනෑම පාඨමාලාවකට ඔයාලට සහභාගී වෙන්න සුදුසුකම් ලබන්න පුළුවන්. අපි භෞතික විද්‍යා විෂය ධාරාව සහ ගණිත විෂය ධාරාව, මේ ජීව විද්‍යා විෂය ධාරාව යටතේ අපේ සර් කතා කරා වගේ මට ඔයගොල්ලන්ට කියලා දෙන්න තියෙන්නේ වාණිජ විෂය ධාරාව හා කලා විෂය ධාරාවේ කොහොමද විෂය සංකලනය සිද්ධ වෙන්නේ කියන එක. හරි. අපි යන් ළමයි මුලින්ම වාණිජ විෂය ධාරාවට. වාණිජ විෂය ධාරාව ගත්තාම මෙතන තියෙනවා අපිට මෙතනදී පොඩි පැහැදිලි කිරීම වගයක් තියෙනවා. මොකද මේ චුට්ටක් ළමයි ඔය වාණිජ විෂය ධාරාව සහ කලා විෂය ධාරාවන් වල තියෙන විෂයන් ප්‍රමාණය වැඩි. හරිද? එතකොට බයොලොජි සහ මැතමැටික්ස් කම්බයින් මැත්ස් ඒ ටික මේ ගණිත අංශය ගත්තාම ටිකක් අපිට සබ්ජෙක්ට් වල අර තෝරා ගැනීමේ සංකීර්ණභාවය අඩු වුණාට වාණිජ විෂය ධාරාව හා කලා විෂය ධාරාවේදී විෂයන් තෝරා ගැනීම සම්බන්ධ විෂයන් කිහිපයක් තියෙනවා. හරිද? ඒ කියන්නේ කලා විෂය ධාරාවෙන් ගත්තාම ටිකක් ඒ කියන්නේ ගැටලු සහගත තත්ත්වයන් ඕගොල්ලන් ටිකක් ඇති වෙන ප්‍රවණතාවය වැඩි ළමයි. එතකොට ඒ ගැන මම මේ පොඩ්ඩක් මේ අද කරන දේෙන් ඕගොල්ලන්ට පොඩි අදහසක් ගන්න පුළුවන්. හරි. අපි ගත්තොත් වාණිජ විෂය ධාරාව යටතට වැටෙනවා නම් ඒ ළමයෙක් මේ විෂයන් තුනෙන් අවම විෂයන් කීයක් කරන්න ඕන? අවම ළමයි විෂයන් දෙකක් කළ යුතුයි. ඒ කියන්නේ ගිණුම්කරණය, ව්‍යාපාර අධ්‍යයනය, ආර්ථික විද්‍යාව. මේ විෂයන් තුනෙන් අනිවාර්යෙන්ම ළමයි අපි විෂයන් දෙකක් කළ යුතුයි. එතකොට ඒ විෂය ඕන්නම් අපිට වාණිජ විෂය ධාරාව යටතේ මේ විෂයන් තුනම අපිට අධ්‍යයනය කරන්න පුළුවන්. ගැටලුවක් නෑ. නැත්තම් අපිට මේ විෂයන් දෙකක් එක්ක අපිට තෝරාගත් විෂයක් කරන්න පුළුවන්. එතකොට එතනදී යනවා ළමයි වාණිජ විෂය ධාරාවේදී අපි ඕගොල්ලන්ට පේනවා ඇති ව්‍යාපාර සංඛ්‍යානය පුළුවන්, භූගෝල විද්‍යාව, ඊට පස්සේ දේශපාලන විද්‍යාව, තර්ක ශාස්ත්‍රය, ඉංග්‍රීසි, ජර්මන්,. අනිත් තොරතුරු තාක්ෂණය, අන්න ඒ වගේ ළමයි මේ විෂයන් දෙකට අමතරව ඔයගොල්ලන්ට අමතර විෂයක් තෝරගන්නවා නම් මොකද වෙන්නේ? අනිත් විෂය කාණ්ඩයෙන් ඔයගොල්ලන්ට එක් විෂයක් තෝරගන්න හැකියාවක් තියෙනවා. එතකොට වාණිජ විෂය ධාරාවට ළමයෙක් පත් වෙනවා නම් මොනවද ළමයි මම කිව්වේ? ගිණුම්කරණය, ව්‍යාපාර අධ්‍යයනය, ආර්ථික විද්‍යාව කියන විෂයන් තුනෙන් අවම වශයෙන් දෙකක් එක්ක අර විෂයක් කිරීමේ හැකියාවක් තියෙනවා. නැත්තම් මේ විෂයන් තුනම අධ්‍යයනය කරලා උසස් පෙළ වාණිජ විෂය ධාරාවෙන් ඕගොල්ලන්ට මුහුණ දීමේ හැකියාවක් තියෙනවා ළමයි. එතකොට ඕගොල්ලෝ බලන්න ඕනේ මම මොන විෂයන් මම වාණිජ විෂයට වැටෙනවා නම් මම මේ විෂයන් තුනම කරනවද නැත්තම් මේ විෂයන් දෙකක් කරලා මං අර කතා කරපු අමතර විෂයක් කරනවද කියන එක ඕගොල්ලන්ට තමන්ගේ කැමැත්ත පරිදි පාසලේ තියෙන ඉඩ ප්‍රස්තාව අනුව ඕගොල්ලන්ට ඒක අවස්ථාව උදා කරගන්න පුළුවන් ළමයි. වාණිජ විෂය ධාරාව සම්බන්ධයෙන් පැහැදිලි කිරීම තියෙන්නේ ඔය ටික. හරි. අපි යමු ළමයි කලා විෂය ධාරාවට. අපිට කතා කරන්න තියෙන ප්‍රධාන කාරණා හතරක් තියෙනවා ළමයි. එතකොට ඇත්තටම ළමයි ගත්තහම භෞතික විද්‍යා විෂය, ජීව විද්‍යා විෂය, වාණිජ විෂයටත් වඩා වැඩි විෂයන් ප්‍රමාණයක් මොකද වෙන්නේ? කලා විෂය ධාරාවන් වල තියෙනවා. එතකොට කලා විෂය ධාරාවන් වල අපි විෂය සංකලනයේදී අපි ටිකක් සැලකිලිමත් වෙන්න ඕන ළමයි. හරිද? ඒ කියන්නේ ටිකක් ඒක සංකීර්ණයි. ඇත්තටම කිව්වොත් මේ කියන කතාවත් එක්ක ඕගොල්ලන්ට අදහසක් ගන්න පුළුවන් මම මොකද්ද කියන්නේ කියන එක. හරි. එතකොට කලා විෂය ධාරාව යටතේ ළමයි ප්‍රධාන වශයෙන් අංශ හතරකට අපිට අවධානය යොමු කරන්න පුළුවන්. ඒ කියන්නේ පළවෙනි එක තමයි මොකද්ද? සමාජ විද්‍යා විෂයය. හරිද? සමාජ විද්‍යා විෂය. අනිත් එක මොකද්ද? ආගම හා ශිෂ්ටාචාරය. අනිත් එක මොකද්ද ළමයි? සෞන්දර්ය විෂයන්. අනිත් එක භාෂා විෂයන්. හරි. සමාජ විද්‍යා විෂයන් ගත්තාම ළමයි ඕගොල්ලන්ට මෙන්න මේ ස්ලයිඩ් එකේ පේනවා ඇති සමාජ විද්‍යා විෂයන් තියෙනවා. ආර්ථික විද්‍යාව, භූගෝල විද්‍යාව මම මේ ඔයගොල්ලන්ට ස්ලයිඩ් එකේ පේනවා ඇති. ගෘහ ආර්ථික විද්‍යාව, තොරතුරු හා සන්නිවේදන තාක්ෂණය, දේශපාලන ඔන්න ඔය වගේ කිහිපයක්. ඒ කියන්නේ මම මෙතන විෂයන් 11ක් තියෙනවා. ඔන්න ඔය විෂයන් 11ම අපිට සමාජ විද්‍යා විෂයන් විදිහට අධ්‍යයනය කිරීමේ හැකියාවක් තියෙනවා. එතකොට අනිවාර්යයෙන් ළමයි මේ සමාජ විද්‍යා විෂයන් වලින් අවම වශයෙන් ඕගොල්ලෝ එක් විෂයක්වත් තෝරාගත යුතුයි. හරිද? ඕගොල්ලන්ට ළමයි මේ සමාජ විද්‍යා විෂයන් වලින් ඕනනම් ඕගොල්ලන්ට සමාජ විද්‍යා විෂයන් තුනම කරන්න පුළුවන්. හරිද? නැත්තම් අවම වශයෙන් ඕගොල්ලෝ සමාජ විද්‍යා විෂයක් තෝරගන්න ඕනේ. හැබැයි ඔතන පොඩි ගැටලුවක් තියෙනවා. මං ඒක පල්ලෙහාට කියන්නම්. අපි භාෂා විෂයන් තුනම අධ්‍යයනය කරනවා නම් ළමයි සමාජ විද්‍යා විෂයක් අධ්‍යයනය කිරීම අනිවාර්ය නෑ. ඒ හැර මෙන්න මේ භාෂා විෂයන් හැර ඕගොල්ලෝ මේ 1 2 3 කාණ්ඩ වලින් අපි විෂයන් තෝරගන්නවා නම් අනිවාර්යයෙන්ම අපි සමාජ විද්‍යා විෂයක් තෝරා ගැනීම අනිවාර්යයි. එතකොට කොහොමද ළමයි සමාජ විද්‍යා විෂයන් තෝරගන්නේ? සමාජ විද්‍යා විෂය මේ අර තියෙනවා අවම එක් විෂයක් හෝ විෂයන් තුනම මේකෙන් අපිට අධ්‍යයනය කිරීමේ හැකියාවක් තියෙනවා. හරි. අපි යන් ඊළඟට ආගම හා ශිෂ්ටාචාරය. ආගම හා ශිෂ්ටාචාරය ගත්තහම මෙන්න මෙහෙම විෂය කම්බිනේෂන් එකක් තියෙනවා, සබ්ජෙක්ට් කම්බිනේෂන් එකක් තියෙනවා. එතකොට එතන ළමයි ආගම හා ශිෂ්ටාචාර විෂයන් ගත්තහම බුද්ධ ධර්මයේ හෝ බෞද්ධ ශිෂ්ටාචාරය තියෙනවා, ක්‍රිස්තියානි ධර්මයේ හෝ ක්‍රිස්තියානි ශිෂ්ටාචාරය, හින්දු ධර්මයේ හෝ හින්දු ශිෂ්ටාචාරය, ඉස්ලාම් හෝ ඉස්ලාම් ශිෂ්ටාචාරය, ග්‍රීක හෝ රෝම. එතකොට ළමයි ආගම හා ශිෂ්ටාචාර විෂයන් අතුරින් අපි හිතන්නකෝ බුද්ධ ධර්මය තෝරගත්ත කියලා. බුද්ධ ධර්මය තෝරගත්තොත් ඕගොල්ලන්ට බෞද්ධ ශිෂ්ටාචාරයක් තෝරගන්න බෑ. පැහැදිලිද මං කියන එක? එතකොට බුද්ධ ධර්මය අපි තෝරගත්තොත් බෞද්ධ ශිෂ්ටාචාර විෂය තෝරගන්න බෑ. මතක තියාගන්න. එතකොට ඔන්න ඔය කියන ආගම හා ශිෂ්ටාචාර විෂයන් වලින් ඕගොල්ලන්ට විෂයන් එකක් හෝ දෙකක් තෝරා ගැනීමේ හැකියාවක් තියෙනවා. හැබැයි අනිවාර්යෙන් මෙතන දෙකක් තෝරගත්තොත් ඕගොල්ලෝ අනිවාර්යෙන් අවම වශයෙන් උඩ කියන සමාජ විද්‍යා විෂයක් තෝරා ගැනීම අනිවාර්යයි. පැහැදිලිද? හරි. එතකොට ඒක තමයි ළමයි ආගම හා ශිෂ්ටාචාර විෂය. ඊට පස්සේ ඕගොල්ලන්ට ළමයි තව කාණ්ඩයක් ඉන්නවා සෞන්දර්ය විෂය. සෞන්දර්ය විෂයන් ගත්තාම ළමයි මෙතන තියෙනවා චිත්‍ර කලාව. ඕගොල්ලන්ට චිත්‍ර කරන්න පුළුවන්, නර්තන, දේශීය භාරත කියලා දෙකක් තියෙනවා. අනික සංගීතය, නාට්‍ය හා රංග කලාව. එතකොට මෙතනත් ළමයි ඕගොල්ලන්ට සෞන්දර්ය විෂයන් වලින් අවම වශයෙන් එකක් හරි නැත්නම් උපරිම දෙකක් හරි තෝරගන්න පුළුවන්. පැහැදිලිද? එතකොට ඕගොල්ලෝ හදිස්සියේවත් සෞන්දර්ය විෂයන් දෙකක් තෝරගත්තොත් අතනින් ඕගොල්ලෝ සමාජ විද්‍යා විෂයක් තෝරාගත යුතුමයි. පැහැදිලි? එතකොට ළමයි ඔතන තියෙන්නේ සමාජ විද්‍යා විෂයන් එකක් හෝ තුනම තෝරාගැනීමේ හැකියාවක් තියෙනවා. නමුත් ආගම හා ශිෂ්ටාචාර විෂයන්, සෞන්දර්ය විෂයන් හෝ උපරිම ඕගොල්ලන්ට දෙකක් තෝරගන්න පුළුවන්. ඒ උපරිම දෙකක් තෝරගත්තොත් එකක් ඊළඟ විෂය ඕගොල්ලෝ අනිවාර්යයෙන් සමාජ විද්‍යා විෂයක් අධ්‍යයනය කළ යුතුයි. ඔන්න ඕක තමයි ඔතන තියෙන සබ්ජෙක්ට් කම්බිනේෂන් එක. හරිද? එතකොට සමාජ විද්‍යා විෂයන් අනිවාර්යෙන් අවම වශයෙන්වත් ඕගොල්ලෝ එකක් කළ යුතුයි. මේ 1 2 3 කාණ්ඩ විෂයනුත් ඕගොල්ලෝ කරනවා නම්. හරිද?. හැබැයි ළමයි මෙතන මේ භාෂා විෂයන් වලදී ඔයගොල්ලන්ට පොඩි වෙනස්කමක් තියෙනවා. හරි. අපි බලමු මොනවද භාෂා විෂයන් ටික කියලා. භාෂා විෂයන් තියෙනවා ගත්තාම සිංහල, දෙමළ, ඉංග්‍රීසි, අරාබි, පාලි, සංස්කෘත, චීන, මැලේ, ප්‍රංශ ඔන්න ඔය වගේ රුසියන්, හින්දි, ජපන් ගොඩාක් භාෂා විෂයන් කිහිපයක් තියෙනවා. එතකොට මෙතනින් ළමයි ඕගොල්ලන්ට ඔතන මේ භාෂා විෂය කාණ්ඩයේ තියෙන විෂයන්ගෙන් ඕගොල්ලන්ට ඕනෑම විෂයන් හෝ විෂයන් දෙකක් තෝරා ගැනීමේ හැකියාවක් තියෙනවා. හරිද ළමයි? එතකොට අර වගේම තමයි. ඕගොල්ලන්ට දැන් සිංහලයි දෙමළයි තෝරගන්න පුළුවන්. එතකොට එතන වුණොත් ඕගොල්ලෝ දෙකක් මේකෙන් තෝරගත්තොත් ආයේ අතන අනිවාර්ය සමාජ විද්‍යා විෂයයක් තෝරා ගන්න ඕනේ. හරිද? හැබැයි ඕගොල්ලන්ට මෙහෙම අවස්ථාවකුත් මෙතන දීලා තියෙනවා. හරිද? ඕගොල්ලන්ට ඔය 1 සහ 2 තියෙනවනේ කාණ්ඩයන් වල. ඒ උපකාණ්ඩ වලින් විෂයන් තුනම ඕගොල්ලෝ තෝරගන්න ගත්තොත් සමාජ විද්‍යා විෂයයක් අධ්‍යයනය කිරීමේ අවස්ථාවක් ඕගොල්ලන්ට ලැබෙන්නේ නැහැ. එතකොට ඕගොල්ලන්ට භාෂා විෂයන් වල විෂයන් තුනම භාෂා විෂයන් තෝරගත්තොත් ඕගොල්ලන්ට සමාජ විද්‍යා විෂයයක් අධ්‍යයනය කරන්න අවශ්‍ය නැහැ. තේරුණාද? එතකොට සමාජ විද්‍යා විෂයයක් අනිවාර්යෙන් හදාරන්න ඕනේ. සෞන්දර්ය විෂයයක්, ආගම හා ශිෂ්ටාචාර විෂයන් එක්ක කරොත් ඕගොල්ලෝ සමාජ විද්‍යා විෂයයක් අධ්‍යයනය කරන්න ඕනේ. ඕගොල්ලෝ භාෂා විෂයයකට ගියොත් භාෂා විෂය නම් ඕන නම් භාෂා විෂයන් තුනම අධ්‍යයනය කරන්න පුළුවන්. එතකොට සමාජ විද්‍යා විෂයයක් අධ්‍යයනය කරන්න ඕනේ නෑ. හැබැයි භාෂා දෙකක් තෝරගත්තොත් අතනින් සමාජ විද්‍යා විෂයයක් තෝරගන්න ඕනේ. පැහැදිලිද? එතකොට අපි එක භාෂාවක් දැන් ඕගොල්ලන්ට මෙහෙම කරන්න පුළුවන් ළමයි. ඕගොල්ලන් භාෂා විෂයයක් තෝරගෙන සෞන්දර්ය විෂයයක් තෝරගෙන සමාජ විද්‍යා විෂයයක් තෝරගන්න පුළුවන්. ඔතන තියෙන පදනම තමයි අපි අවම වශයෙන් සමාජ විද්‍යා විෂයයක් තෝරගත යුතුයි කියන පදනම. පැහැදිලිද? හැබැයි ඒක භාෂා විෂයන් තුනම කරනවා නම් අදාළ වෙන්නේ නෑ. ඒ හැර අනිත් සෑම අවස්ථාවකම සමාජ විද්‍යා විෂයයක් අවම වශයෙන් එකක් හෝ අධ්‍යයනය කිරීම අනිවාර්යයි. නැත්නම් සමාජ විද්‍යා විෂයන් තුනම අධ්‍යයනය කරන්න පුළුවන්. හරිද? මං හිතනවා ඕගොල්ලන්ට මේ ඔය ආර්ට් කොමර්ස් කියන විෂයන් ගොඩක් වෙලාවට ආර්ට් ළමයි. ආර්ට් වල පොඩ්ඩක් අර විෂයන් තෝරා ගැනීමේ ගැටලු තියෙනවා. අනික ළමයි දැන් ඕගොල්ලෝ කොච්චර හිතේ තියාගෙන හිටියත් ඉස්කෝලේදී ඕගොල්ලන්ට සමහරක් වෙලාවට ඕගොල්ලෝ දැන් හිතන්න චීන මැලේ ප්‍රංශ දැන් ගොඩාක් මම කිව්වනේ. එතකොට චයිනීස් හරි මැලේ හරි ඒ වගේ විෂයන් උගන්වන්න ගුරුවරු නැත්තම් ළමයි එතනදී පොඩි ගැටලුකාරී තත්ත්වයකුත් ඇති වෙනවා. හරිද? එතකොට 100%ක් අපිට කියන්න බෑ ඕගොල්ලන්ට මේ විෂයම කරන්න පුළුවන් කියන එක. එතකොට එතනදී ඕගොල්ලන්ට අවේලබිලිටි එක බලලා පාසලෙන් දෙන විදිහට කටයුතු කරන්න පුළුවන්. හරි. මම හිතනවා මේ විෂයන් දෙක සම්බන්ධයෙන් ඕගොල්ලන්ට සාමාන්‍ය අවබෝධයක් ආවා කියලා. මොකද ළමයි හොඳට ඕගොල්ලෝ මේ විභාගෙට දැන් මේ ඒ ලෙවල් වලට අඩිය තියෙන පළවෙනි අවස්ථාවේදී ඕගොල්ලෝ හොඳට මතක තියාගන්න ඕනේ මේ විෂය සංකලනය කොහොමද හැදෙන්නේ කියන එක. ඒ හින්දාම තමයි අපි මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් ඕගොල්ලන්ට පොඩි දැනුවත් කිරීමක් කරන්න ගත්තේ. එතකොට විෂය සංකලනය අපි ළමයි පීනන්න නම් මේකේ ගැඹුර, මේකේ පළල, මේකේ හැමදේම දැනගන්න ඕනේ. ඔක්කොම කලින්. ඒකනේ වෙන්න ඕනේ. නැත්තම් ඔහේ ගිහිල්ලා අපි බිමට පැන්නොත් මොකද වෙන්නේ? ගඟට පැන්නොත්. අපිට යන අතක් හොයාගන්න පුළුවන්ද? යන අතක් හොයාගන්න බෑ ළමයි. ඉතින් එතකොට ඕගොල්ලන්ට මේ තියෙන රිලැක්ස් එකේ තියෙන කාලේ ඕගොල්ලෝ මේ වීඩියෝ එක කවුරු හරි කෙනෙක් බලනවා නම් එතකොට ඕගොල්ලන්ට අදහසක් තියාගන්න මම මෙන්න මේ විෂයන් ටික මෙන්න මේ විදිහට අධ්‍යයනය කරනවා කියන එක ඕගොල්ලන්ට අදහසක් ගන්න පුළුවන් ළමයි. සමීර සර් කතා කරා එතකොට මේ කලා විෂය ධාරා තෝරගන්නේ කොහොමද සහ වාණිජ විෂය ධාරා තෝරගන්න අතිශයින් වැදගත් විෂය ධාරාවන් දෙකයි. එතකොට කලා විෂය ධාරාව කරන ළමයි බොහොම පරිස්සම් වෙන්න ඕන විෂයන් තෝරගනිද්දි හරි නිවැරදි විෂය තෝරා ගන්න. හරි නිවැරදි විෂය තෝරා ගන්න. එහෙම නැත්නම් ඒ විෂය ධාරා තෝරා ගන්න හරි නීති අනුකූල ඒ තියෙන නීති රීති වලට අනුව සිදු නොවුනොත් ඔයාලව වැටෙන්නේ අර අපි අන්තිමට කතා කරන පොදු විෂය ධාරාව කියන. ඉන්නේ පොදු විෂය ධාරාව ගණයට තමයි වැටෙන්නේ. මේ ඔයාලා මේ හරියට මේ ඒ සර් කිව්ව නීති රීති වලට අනුකූල නැතුව විෂයන් තෝරා ගන්න යෑමේදී. ඒ කියන්නේ හරියට ඒ කිව්ව දේ හරියට තේරුම් අරගෙන මේක නැවත නැවත බලලා හරි හරියට ඒක තේරුම් අරගෙන විෂයන් තෝරගන්න. හරි. අපි ඊළඟට යනවා එහෙනම් තාක්ෂණ වේදයේ විෂය ධාරාවන් සඳහා. ඒතකොට තාක්ෂණ වේදයේ විෂය ධාරාවෙත් මේ මෑතකදී හඳුන්වලා දුන්නේ තාක්ෂණ වේදයේ විෂය ධාරාව. ඒතකොට තාක්ෂණ වේදයේ විෂය ධාරාව යටතේ එකක් තමයි ඉංජිනේරු තාක්ෂණ වේදය. ඒතකොට ඉංජිනේරු තාක්ෂණ වේදය සහ ජෛව විද්‍යා තාක්ෂණ වේදය. right. ඒතකොට මේ තාක්ෂණ විෂය ධාරා දෙකෙන් ඕනම එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. රයිට්. එතකොට ඉංජිනේරු තාක්ෂණ වේදයේ විෂය ධාරාව තෝරගන්නවා නම් ඔයාලා තෝරාගත්තු විෂයන් අනිවාර්ය විෂයන් දෙකක් තියෙනවා. මොනවද ඒ? ඉංජිනේරු තාක්ෂණ වේදය සහ තාක්ෂණ වේදය සඳහා විද්‍යාව. එතකොට ඔයාලා සාමාන්‍යයෙන් කියනවා ET කියලා. ඉංජිනේරින් ටෙක්නොලොජි. එතකොට ඔයාලා ඉංජිනේරු තාක්ෂණ වේදය යටතේ උසස් පෙළ හදාරනවා නම් ඔයාලා අනිවාර්යයෙන් ඉංජිනේරු තාක්ෂණ වේදයේ විෂය හැදෑරිය යුතුමයි. ඊට අමතරව ඔයාලා අර අනිවාර්යයෙන් තෝරගන්න ඕන තාක්ෂණ වේදය. සඳහා විද්‍යාව කියන විෂය. Science for Tech, SFT කියලා සාමාන්‍ය ව්‍යවහාරය කියන්නේ. එතකොට මේ විෂයන් දෙක තෝරාගත යුතුයි අනිවාර්යයෙන්ම ඔයාලා ඉංජිනේරු තාක්ෂණ වේදය කියන විෂය ධාරාව තෝරා ගන්නවා නම්. එතකොට ඉංජිනේරු තාක්ෂණ වේදය කියන විෂය යටතේ ඔයාලා සාමාන්‍යයෙන් ඔය සිවිල් ඉංජිනියරින්, ඊට අමතරව ඉලෙක්ට්‍රිකල් ඉංජිනියරින්, ඊළඟට ඉලෙක්ට්‍රොනික ඉංජිනියරින්, ඒ වගේම ඔටෝමොබයිල්, අන්න මෙන්න මේ වගේ ඔයාලා කාර් හදන ඒ ඔටෝමොබයිල් වගේ අන්න ඒ වගේ දේවල් ඔයාලා ඉංජිනේරු තාක්ෂණ වේදය කියන විෂය යටතේ ඉගෙන ගන්නවා. Science for Tech, SFT කියලා කියන්නේ මේ අපි අර ගණිත විෂය ධාරාවේ තියෙන මැත්ස්, බයෝ, කෙමිස්ට්‍රි, ෆිසික්ස්, රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, ජීව විද්‍යාව. එතකොට මේ තියෙන විෂයන් සහ ගණිතයේ සංකලනය. Right? එතකොට ඒ වගේම ICT මේ ඒ සියල්ලන්ගේම සංකලනයක් තමයි තාක්ෂණ වේදය සඳහා විද්‍යාව, එහෙම නැත්නම් SFT කියලා කියන්නේ. හරි. එතකොට මෙන්න මේ විෂයන් දෙක තෝරාගත යුතුයි අනිවාර්යයෙන්ම ඉංජිනේරු තාක්ෂණ වේදය හදාරන ශිෂ්‍යයන්. ඊට අමතරව මේකට අමතරව ඔයාලට ඉතුරු විෂය ලෙස තෝරගන්න පුළුවන් මෙන්න මේ සඳහන් වෙලා තියෙන අනෙක් විෂය වලින් විෂය 11න් කීපයක්. එතකොට ඒකෙන් එකක් තෝරගන්න ඕන ඔයාලා මේ තියෙන විෂයන් දෙකට අමතරව. ඒකේ මෙන්න මේ විෂයන් 11 තියෙන ඔයාලට ආර්ථික විද්‍යාව, භූගෝල විද්‍යාව, ගෘහාර්ථික විද්‍යාව, ඒ වගේම තොරතුරු තාක්ෂණය, චිත්‍ර කලාව, ව්‍යාපාර අධ්‍යයනය, ගිණුම්කරණය, ඒ වගේම කෘෂිකර්මය. එතකොට මේ වගේ මෙන්න මේකේ සඳහන් වෙලා තියෙන විෂයන් 11න් එකක් මේ දෙකට අමතරව. එතන ඉංජිනේරු තාක්ෂණ වේදය සහ තාක්ෂණ වේදය සඳහා විද්‍යාවට අමතරව ඔයින් එකක් ඔයාලට තෝරගන්න පුළුවන් ඉංජිනේරු තාක්ෂණ වේදය යටතේ. හරි. අපි ඊළඟට යමු ජෛව තාක්ෂණ වේදයේ විෂය ධාරාව. ජෛව තාක්ෂණ වේදයේ විෂය ධාරාව යටතේ අපි අර ඉංජිනේරු තාක්ෂණ වේදයේ කතා කරා වගේම තාක්ෂණ වේදය සඳහා විද්‍යාව. මං කිව්වේ අර සයන්ස් සබ්ජෙක්ට් වල කම්බිනේෂන් එකේ හැම එකෙම පොඩ පොඩ කතා කරනවා කියලා මේ විෂය යන්නේ සයන්ස් ෆොර් ටෙක්. එහෙම නැත්නම් තාක්ෂණ වේදය සඳහා විද්‍යාව අනිවාර්ය. ඒ වගේම ඔයාලා ජෛව තාක්ෂණ වේදය කියන විෂය ධාරාවට වැටෙන්නේ ඔයාලා තෝරගන්න ඕන ජෛව පද්ධති තාක්ෂණ වේදය කියන විෂය. ඉංජිනේරු තාක්ෂණ වේදයේදී මේ ඉංජිනේරු තාක්ෂණ වේදය තෝරගත්තා වගේම ඔයාලා මේකෙදි ජෛව පද්ධති තාක්ෂණ වේදය තෝරගන්න ඕන BST. BST කියන විෂය. ඊට අමතරව සයන්ස් ෆොර් ටෙක් තාක්ෂණ වේදය සඳහා විද්‍යාව කියන විෂය. මෙන්න මේ විෂයන් දෙක අනිවාර්යයි ජෛව තාක්ෂණ වේදයේ විෂය ධාරාව යටතේ. right? ඊට පස්සේ තුන්වෙනි විෂය. තුන්වෙනි විෂය විදියට අර ඉංජිනේරු තාක්ෂණ වේදයේ තිබුණ අමතර විෂයන් කීපය. මෙන්න මේ දැන් ඔයාලා පේන්නේ. එතකොට මෙන්න මේ විෂය ධාරාව, මේ විෂයන් වලින් එකක් ඔයාලට තෝරගන්න පුළුවන් මේ විෂයන් දෙකට අමතරව. ඒකෙත් අපි අර කලින් කතා කරා වගේම භූගෝල විද්‍යාව, ICT, ඊළඟ මීඩියා, ඉංග්‍රීසි, බිස්නස් ස්ටඩි, ගිණුම්කරණය, කෘෂි විද්‍යාව, ගණිතය. ගණිතය කියන එකත් මං සඳහන් කළා මුලින් මේ මොන වගේ එකක්ද ගණිතය කියලා කියන්නේ කියන එක. එතකොට මෙන්න මේ විෂයන් 11න් එකක් මේ විෂයන් දෙකට අමතරව ඔයාලට තෝරා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට මේ තාක්ෂණ වේදයේ විෂය ධාරාව මේ විදිහට අපි කතා කරලා අවසන් කරනවා. එතකොට තාක්ෂණ වේදයේ විෂය ධාරාව යටතේ නැත්නම් ඔයාලා විශ්වවිද්‍යාලයේ සුදුසුකම් ලැබුණ විශ්වවිද්‍යාලයේ පොතේ සඳහන් වෙනකොට සුදුසුකම් ලබන්න ඔයාලා ඇප්ලයි කරන්න එපා. එතකොට ඔයාලට ඉෂුව කරනවා බුක් එකක්. පොතක් ඉෂුව කරනවා මේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවෙන්. එතකොට ඒක ඇප්ලයි කරනකොට ඔයාලා විශ්වවිද්‍යාලයේ තියෙන මේ ජෛව තාක්ෂණ වේදය යටතේ මෙන්න මේ විෂයන් වලට තමයි සුදුසුකම් ලබන්නේ. ඉංජිනේරු තාක්ෂණ වේදය යටතේ මෙන්න මේ වලට තමයි සුදුසුකම් ලබන්නේ. එතකොට අන්න ඒ පාඨමාලාවලට පෙනී සිටින්න ඔයාලා අනිවාර්යෙන් ජෛව තාක්ෂණ වේදය එහෙම නැත්නම් මෙන්න මේ මම පෙර සඳහන් කරපු මේ නීති රෙගුලාසි වලට අනුව ඔයාලා විෂයන් තෝරගන්න ඕන. එතකොට දැන් මේ ඉහත මේ කලින් සඳහන් කරපු මේ විෂය ධාරාවන් කිසිම එකකට වැටෙන්නේ නැත්නම් එයාලා වැටෙන්නේ එහෙම නැත්නම් එයාලා අයත් වෙන්නේ ඒගොල්ලෝ අයත් වෙන්නේ මෙන්න මේ පොදු විෂය ධාරාව යටතේ. දැන් ඔය අපි දැන් මේ සමීර සර් මම කියපු මේ නීති රීති වලට අනුව නැත්නම් මේ කියපු ගයිඩ්ලයින්ස් වලට අනුව විෂයන් තෝරාගත්තේ අසමත් වුණොත් ඔයාලා වැටෙන්නේ පොදු විෂය ධාරාව යටතේ. එහෙම කියන්නේ පොදු විෂය ධාරාවේ විශ්වවිද්‍යාලයේ විශාල පාඨමාලා ප්‍රමාණයක් තියෙනවා. උසස් පෙළ විෂය ධාරාව යටතේ උසස් පෙළ හදාරලා තියෙන ඕනෑම විෂයක් ඔයාලට හදාරන්න පුළුවන් මේ පොදු විෂය ධාරාව යටතේ. තමන්ට කැමතිම විෂයන් තුනක් මේ යටතේ හදාරන්න පුළුවන්. එතකොට මේ ඕනම විෂයක් හදාරනකොට ඒ සඳහා අයිලන්ඩ් රෑන්ක් එකක් හා දිස්ත්‍රික් රෑන්ක් එකක් ඔයාලට ලැබෙන්නේ නෑ. ඒකෙන් අදහස් කරන්නේ ඔයාලට කැම්පස් යන්න බෑ කියන එක. කැම්පස් යන්න බැරි නෑ. කැම්පස් යන්න බෑ නෙමෙයි. මේකේ. Z අගය ඔයාලට ලබා දෙනවා. මේ Z අගය මත තමයි ඔයාලා විශ්වවිද්‍යාලයට තෝරන්නේ. එතකොට විශ්වවිද්‍යාලයේ බොහෝ පාඨමාලා තියෙනවා. මේ පාඨමාලා 257ක් තියෙනවා සියලු. මේ යටතේ විශාල ප්‍රමාණයක් තියෙනවා මේ පොදු විෂය ධාරාව යටතේ. අනෙක් විෂය ධාරාවලට අමතරව විශාල ප්‍රමාණයක් තියෙනවා මේ මොකද ඕනම විෂයයක් කරලා, ඒ කියන්නේ අර කලින් සඳහන් කරපු විෂයන් ධාරා හත කරලා යන්නත් පුළුවන්. ඒ වගේම පොදු විෂය ධාරාව මේ ඒකේ ඒවට අදාළ නැති වෙන විෂයන් කරලා විශ්වවිද්‍යාලය යන්නත් පුළුවන්. එතකොට Tamanට කැමති විෂයයක් මෙතනින් තෝරා ගැනීමේ අවස්ථාව ඔයාලට උදා වෙනවා. එතකොට මේ විෂය ධාරාව අපිට මෙන්න මේකයි කියලා අපිට හරියටම කියන්න බෑ. ඒ ඔයාලගේ ඉස්කෝලේ තියෙන පාසලෙන් ඔයාලට සපයන පහසුකම් සහ ඒ කාලසටහන සකස් වන පිළිවෙල අනුව ඔයාලට තෝරගන්න පුළුවන් පොදු විෂය ධාරාව මොකක්ද? ඒ පාසලේ කාලසටහන අනුව සහ තියෙන විෂයන් අනුව තමයි මේකෙදි ඔයාලට කරන්න පුළුවන්ද බැරිද කියන එක තීරණය වෙන්නේ. රයිට්. එතකොට මේකෙදි විශේෂත්වය මේකේ මේ අයිලන්ඩ් රෑන්ක් එකක් දිස්ත්‍රික් රෑන්ක් එකක් නිකුත් කරන්නේ නෑ. විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව මගින් ඉසෙඩ් අගය මත තමයි ඔයාලා විශ්වවිද්‍යාලයට ප්‍රවේශ ගන්න. විශ්වවිද්‍යාලය සඳහා විශාල පාඨමාලා ප්‍රමාණයක් පොදු විෂය ධාරාව යටතේ තියෙනවා. එතකොට ඒ සඳහා ඔයාලට සහභාගී වෙන්න පුළුවන්. දැන් මේ විෂය ධාරාව තමයි උසස් පෙළ විෂය ධාරාව. දැන් මෑතකදී මම හඳුන්වා දෙනවා මෙන්න මේ වෙනස් විෂය ධාරාව. මොකද්ද විෂය ධාරාව? 2015 18 කාලය තුල මේ හඳුන්වලා දෙන්නේ 13 වසරක අධ්‍යාපනය. එතකොට 13 වසරක අධ්‍යාපනය කියලා කියන්නේ දැන් උසස් පෙළ හදාරන්න සාමාන්‍ය පෙළ අනිවාර්යෙන් සමත් වෙන්න ඕනේ. එතකොට 6යි 3ක් තියෙන්න ඕනේ. 6යි 3ක් කියලා කියන්නේ විෂයන් 6ක් සමත් වෙලා 3කට සම්මාන තියෙනවා. ඕනෑම විෂයන් 6ක් සමත් වෙන්න ඕනේ. ඒ වගේම ඒකෙන් 3කට C සාමාර්ථ. නැත්නම් C3යි C3ක් තියෙනවා. එහෙම නැත්නම් ඔයාලා ඒක ආය විභාගෙට පෙනී සිටලා හරි ආයේ ඒ සාමාර්ථය ලබා දෙන්න ඕනේ. එතකොට එහෙම සුදුසුකම් ලබන්නේ නැති පිරිසකට මෙන්න මේ 13 වසරක අඛණ්ඩ අධ්‍යාපනය කියන විෂය මාලාව යටතේ ඔයාලට හදාරන්න පුළුවන්. එතකොට මේකෙදි ඔයාලට ලබා දෙන්නේ වෘත්තීය පුහුණුව. වෘත්තීය පුහුණුවකට තමයි යන්නේ මේ පාසල් අවදියේදී. පාසල් අවදියේදී ඔයාලව වෘත්තීය පුහුණුව සම්බන්ධ විෂයකට යොමු කරනවා. එතකොට ඒකෙදි ඔයාලට ඉස්කෝලේ එන්න තියෙන්නේ අවුරුද්දක්. පළවෙනි මාස තුනේ ඔයාලට තියෙන පොදු විෂය ක්ෂේත්‍ර ගැන. එතකොට මේ ඊට පස්සේ මේ පොදු විෂය ක්ෂේත්‍ර ටික හදාarලා ඊට පස්සේ ඒකෙන් යම් කිසි විෂයන් ප්‍රමාණයක් තෝරගෙන තවදුරටත් ඔයාලා මාස 6ක් යනකම් ඒ ව්‍යවහාරික විෂය ක්ෂේත්‍රය හදාරන්න පුළුවන්. එතකොට මේ ව්‍යවහාරික විෂය ක්ෂේත්‍රය හැදාරුවාට පස්සේ ඊට පස්සේ ඔයාලව දානවා වෘත්තීය පුහුණුවකට. නැත්නම් වොකේෂනල් ට්‍රේනින් එක. එතකොට මේ වොකේෂනල් ට්‍රේනින් එකේ අවුරුද්දක් පුරාවට ඔයාලා ඒ වොකේෂනල් වෘත්තීය පුහුණුවේ යෙදিলা ඉඳලා ඔයාලට NVQ 4 නිකුල් ලෙවල් 4 කියන සහතිකය ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ උසස් පෙළ හා සමාන්තරම සුදුසුකම. එතකොට මෙන්න මේ සුදුසුකම ලබා ගන්න පුළුවන්. එතකොට මේ විෂය ධාරාව යටතේ ඔයාලට හදාරන්න පුළුවන්. එතකොට මේකෙදි මේ වෙනම විභාග ක්‍රමවේදයක් අඩංගු වෙන්නේ නෑ මේ ක්‍රමවේදය. මේක තමයි මේ විෂය ධාරාවන් කිහිප හත ගැන තමයි අපි ප්‍රධාන වශයෙන් කතා කරන්නේ. දැන් අපි කතා කරන්න යන්නේ ඕගොල්ලන්ට මේ තියෙන තරඟකාරීත්වය ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න තමයි අපි හදන්නේ. කොයි වගේ තරඟකාරීත්වයක්ද කියන එක. හරි. මේ ස්ලයිඩ් එකේ තියෙනවා ළමයි. අපි මේක 2023 දත්ත පදනම් කරගෙන අපිට තියෙන දත්ත ටික පදනම් කරගෙන තමයි ළමයි අපි මේ තොරතුරු ටික කතා කරන්නේ ඕගොල්ලොත් එක්ක. එතකොට මෙතනදී අපිට කතා කරන්න තියෙන පොයින්ට් එකක් තියෙනවා ළමයි. එතකොට බලන්න සාමාන්‍ය පෙළ සිට දැන් ඕගොල්ලෝ මේ වෙනකොට ඉන්නේ සාමාන්‍ය පෙළ ලියපු කට්ටියනේ. ඒ කියන්නේ සාමාන්‍ය පෙළ සඳහා මුහුණ දීපු ළමයි. එතකොට ඔය සාමාන්‍ය පෙළ සිට උසස් පෙළ විශ්වවිද්‍යාලය, ඒ කියන්නේ රාජ්‍ය විශ්වවිද්‍යාලයක විශ්වවිද්‍යාල වරම් හිමි කර ගැනීම දක්වා එන ප්‍රොසෙස් එකේදී ඕගොල්ලන්ව කොච්චර ප්‍රමාණයක් පෙරිලා පෙරිලා එනවද කියන එක තමයි මේකෙන් අපි පෙන්වන්න හදන්නේ. තේරෙනවද ළමයි? එතනදී දක්ෂයා තෝරගන්නේ කොහොමද කියන එක තමයි මෙතනදී ඕගොල්ලන්ට මම මේ කියන්න හදන්නේ. එතකොට ළමයි දැන් ඕගොල්ලෝ මේ වෙනකොට අප උසස් පෙළ කරලා අප සාමාන්‍ය පෙළ කරලා අවසන්නේ. හරිද? එතනදී ඕගොල්ලෝ බලන්න අපොස සාමාන්‍ය පෙළ සාමාන්‍යයෙන් අවුරුද්දකට ළමයි මේ ගිය අවුරුද්දේ අපි 2023 දත්ත ගත්තාම 3,47,402ක් වගේ විභාගෙට පෙනී ඉඳලා තියෙනවා. ඒ කියන්නේ දැන් ඕගොල්ලෝ මේ ඇවිල්ලා දැන් ඕගොල්ලෝ මේ බලන් ඉන්න කට්ටිය දැන් මේ අපොස සාමාන්‍ය පෙළ ලියලා ඉවර වෙන ළමයි නම් දැන් ඕගොල්ලන්ගේ දැන් මේක මීට වඩා මේ පාර වැඩි වෙන්නත් පුළුවන් අඩු වෙන්නත් පුළුවන්. 3,47,000ක වගේ ප්‍රමාණයක් සාමාන්‍ය පෙළ සඳහා මුහුණ දෙනවා. ඊට පස්සේ ළමයි ඔය සාමාන්‍ය පෙළට මුහුණ දුන්නාට පස්සේ උසස් පෙළ සඳහා සුදුසුකම් ලබන්නේ අර කියන අර 6යි 3 කියන එක. හරිද? විෂයන් 6යි සම්මාන 3යි කියන එක. අන්න ඒ කියන්නේ අපොස උසස් පෙළ කරන්න සුදුසුකම් ලබන ප්‍රතිශතය ළමයි කීයද? 2,69,613 ළමයි. ඒ කියන්නේ 3,47,000ක් සාමාන්‍ය පෙළ ලිව්වට. ඇත්තටම ඒ සාමාන්‍ය පෙළ ලියන ළමයින්ගෙන් උසස් පෙළ සඳහා සුදුසුකම් ලබන්නේ කීයද ළමයි? 269,613ක් වගේ මේ 2023 දත්ත. ඒකෙන් ළමයි සමත් වෙන උසස් පෙළ සමත් කියන්නේ හැමතිස්සෙම මොකද්ද ළමයි? ඒ කියන්නේ ඕගොල්ලන්ට ප්‍රධාන විෂය කාණ්ඩයන් තුනක් තියෙනවනේ. ඒ කියන්නේ ඕගොල්ලෝ ප්‍රධාන විෂයන් තුනක් අධ්‍යයනය කරනවනේ. එතකොට අවම වශයෙන් ඕගොල්ලන්ට මේ විෂයන් තුනට එකවර එස් සාමාර්ථ තුනක් තියෙන්න ඕන. මේ කියන්නේ විශ්වවිද්‍යාල සමත් කියන්නේ ඕගොල්ලන්ට මේ විෂයන් තුනට අවම වශයෙන් එස් තුනක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ අවම වශයෙන් එස් සාමාර්ථ තුනක් තියෙනවා නම් ඔයා උසස් පෙළ සමත්. ඒ කියන්නේ ඔයාට විශ්වවිද්‍යාල සුදුසුකම් තියෙනවා කියලා අපි දැනගන්නේ එස් සාමාර්ථ තුනක් තියෙනවා කියන එක. හරි. බලන්න 269,000, ඒ කියන්නේ බලන්න 347,000න් උසස් පෙළ සඳහා සුදුසුකම් ලබන්නේ මුළු පිරිසෙන් 77යි. හැබැයි ළමයි උසස් පෙළ ලියන 269,000න් අවම වශයෙන් එස් සාමාර්ථ තුනක්. ඒ කියන්නේ අවම වශයෙන් එස් සාමාර්ථ තුනක් අරන් තියෙන්නේ 1,73,000ක් වගේ. ඒ කියන්නේ ඇත්තටම ළමයි ලියන ළමයින්ගෙන් ලක්ෂයකට ආසන්න ප්‍රමාණයක් විභාගය අසමත් වෙනවා. ඒ කියන්නේ මොකද්ද ළමයි? එස් තුන අවම සුදුසුකම. ඒ කියන්නේ විශ්වවිද්‍යාලය සඳහා අවම සුදුසුකම ලබා ගන්න නැතුව ලක්ෂයක් විතර මෙතනින් කැපිලා යනවා. හරිද? ඒ කියන්නේ ඒක 64ක් වගේ පිරිසක් තමා උසස් පෙළ ලියන ළමයින්ගෙන් 64ක් වගේ තමා විභාගෙ සමත් වෙන්නේ. ඒ කියන්නේ විශ්වවිද්‍යාලය යන අවම සුදුසුකම. ළමයි 36ක් මොකද වෙන්නේ? එක්සෑම් එක ෆේල් වෙනවා. හරිද? ඔන්න ඕක තමයි ඔතන තියෙන තරඟකාරීත්වය. හරිද? පැහැදිලිද? ඊට පස්සේ ළමයි ඔය 1,73,000ටම මේ 1,73,000ටම රාජ්‍ය විශ්වවිද්‍යාලයක උපාධියක් ලබා ගැනීමේ අවස්ථාව තියෙනවද ළමයි? ඇත්ත කතාව. එහෙම අවස්ථාවක් නෑ. මොකද ඒක අතිශය තරගකාරී. මොකද ඉතාමත් සීමිත පිරිසක් ළමයි තෝරගන්නේ. එතකොට බලන්න ළමයි 2023 වසරේදී සමත් වෙලා තිබ්බ 1,73,000න් විශ්වවිද්‍යාල ප්‍රවේශය සඳහා සුදුසුකම් ලබන්නේ කීයද? 42,150ක් වගේ පිරිසක් තමයි සුදුසුකම් ලබලා තියෙන්නේ. ඒ කියන්නේ ඕගොල්ලෝ උසස් පෙළට 269,000ක් වාඩි වුණාම 1,73,000ක් තමා විභාගෙ සමත් වෙන්නේ. ඒ 1,73,000 රාජ්‍ය විශ්වවිද්‍යාලයකට යාමේ ප්‍රවේශය හිමි කරගන්නේ 42,150ක්. ඒ කියන්නේ ළමයි ඒක සමත් වන ප්‍රතිශතයෙන් 24ක් වගේ අඩු ප්‍රතිශතය. ඒ කියන්නේ ඇත්තටම ඒ ලෙවල් පාස් වුණ ළමයින්ගෙන් 4න් එකකටයි නිකන් සරල දළ අදහස 4න් එකකට වඩා අඩු ප්‍රමාණයකට තමා රාජ්‍ය විශ්වවිද්‍යාලයක සුදුසුකම් ලැබෙන්නේ. තේරුණාද? එතකොට අන්න එතනදි ළමයි ඕගොල්ලෝ අතිශය තරගකාරී විභාගයකට තමයි ළමයි ඕගොල්ලෝ තව අවුරුදු දෙකකින් දෙකහමාරකින් මුහුණ දෙන්නේ. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ ජීවිතේ ටර්නින් පොයින්ට් එක. ඕගොල්ලන්ට ඉදිරියට නිදහස් අධ්‍යාපනයේ ප්‍රතිලාභ භුක්ති විඳින්න පුළුවන්ද බැයිද කියන එක මේ අවුරුදු දෙක මත තීරණය වෙනවා. හරිද? ඒ කියන්නේ ඒකෙන් කියන්නේ නෑ ළමයි අනිත් ළමයි අදක්ෂයි කියන එක. එතකොට ඕගොල්ලන්ට ඕනෑම වෘත්තීය අධ්‍යාපනයක් හරි මොකක් හරි ඕගොල්ලන්ගේ අනාගතය සාර්ථක කරගන්න පුළුවන්. නමුත් මෙතන තියෙන තරගකාරීත්වය ගැන තමයි ළමයි අපි මෙතනදී කතා කරන්නේ. හරි. එතකොට ඒ කතන්දරේ ඉවරයි ළමයි. එතකොට මේ ස්ලයිඩ් එකෙන් ඕගොල්ලන්ට පේනවා ඇති සාමාන්‍ය පෙළ සිට විශ්වවිද්‍යාලය දක්වා වරම් හිමි කරගන්න කොච්චර තරගකාරීත්වයක් මෙතනදී හැදිලා තියෙනවද කියලා. දැන් සාමාන්‍ය පෙළේදී ගැටලුවක් නෑනේ ළමයි. ගණිතයට ඔයාගේ එහා පැත්තේ ළමයා ඒකක් ගත්තත් ඔයා ඒකක් ගත්තත් ඇත්තටම මෙතන තරගකාරීත්වයක් නෑ. හැබැයි ළමයි මෙතනදී ඔය දෙන්න අතරත් තරගකාරීත්වයක් නොදැනුවත්ම ඔයාගේ යාළුවෝ අතරත් තරගකාරීත්වයක් හැදිලා තියෙනවද නැද්ද? හැදිලා තියෙනවා. මොකද එක ලකුණෙන් දෙකෙන් මොකද වෙන්නේ? විශ්වවිද්‍යාල සුදුසුකම් අහිමි වෙනවා. එතකොට විශ්වවිද්‍යාලය සඳහා සුදුසුකම් ලබන්න දක්ෂයා තෝරගන්නේ ඉසෙඩ් ලකුණ පදනම් කරගෙන. හරිද? ඒ කියන්නේ අපිට එතනදී නිර්ණායකයක් වෙනවා. ඒ ඉසෙඩ් අගය ගැනත් මම ඕගොල්ලන්ට මෙතනදී කෙටි පැහැදිලි කිරීමක් කරන්න හදනවා. හරි ළමයි, අපි කලින් ස්ලයිඩ් එකේ කතා කරා කොහොමද අපොස සාමාන්‍ය පෙළ විභාගයේ ඉඳලා විශ්වවිද්‍යාල, ඒ කියන්නේ නිදහස් අධ්‍යාපනය ලබා ගැනීම, විශ්වවිද්‍යාල ප්‍රවේශය දක්වා කොහොමද ළමයි තෝරාපත් කරගන්නේ කියන ප්‍රොසෙස් එක, මොන වගේ ප්‍රමාණයක් අවුරුද්දකට තේරීපත් වෙනවද කියන එක අපි කතා කරා. ළමයි ඔය අපි යෝජනා කරපු 42,000 වගේ සීමිත ප්‍රමාණයේ ළමයි බඳව ගන්න ප්‍රධාන වශයෙන්ම අපේ එක්සෑම් එකේදී බලන්නේ ඉසෙඩ් ස්කෝර් ලකුණ. ඒ කියන්නේ අපේ ඉසෙඩ් අගය. ඇත්තටම ළමයි ඉසෙඩ් අගයෙන් කරන්නේ දක්ෂයා කවුද කියලා තෝරලා දෙන එක. හරිද? ඒ කියන්නේ අපිට අවබෝධයක් තියෙන්න ඕනේ මේ ඉසෙඩ් ලකුණ කොහොමද ගණනය කරන්නේ කියන එක. හරි. අපි මේ ස්ලයිඩ් එකට යන්. මම උදාහරණයක් විදිහට ළමයි A B C කියලා ළමයි තුන්දෙනෙක් ගැන කතා කරනවා. මොකද A B C කියන ළමයි තුන්දෙනෙක් ඉන්නවා. ඒ ළමයි තුන්දෙනා. අපොස උසස් පෙළ විෂයන් විදිහට ඇකවුන්ටින්, ඉකෝන්, ICT කියන විෂයන් තුන හදාරනවා. ඔන්න මං උදාහරණයක් ගත්තා. එතකොට මොකද්ද තියෙන්නේ? ABC කියලා ළමයි තුන්දෙනෙක් ඉන්නවා. ඒ ළමයි තුන්දෙනා ඇකවුන්ටින්, ඉකෝන්, ICT. හරිද? දැන් මං මේ ළමයි තුන්දෙනා පදනම් කරගෙන Z ලකුණ කොහොමද ගණනය කරන්නේ කියලා සරල උදාහරණයක් ඕගොල්ලොත් එක්ක කතා කරන්න හදන්නේ. හරි, අපි බලමු. මම උදාහරණයක් විදිහට ඇකවුන්ටින් A කියන ළමයා ඇකවුන්ට්ස් වලට ලකුණු 70ක්, ඉකෝන් වලට 60යි, ICT වලට ලකුණු 40ක් ලබාගෙන තියෙනවා. ඊට අමතරව B කියන ළමයා ඇකවුන්ටින් වලට ලකුණු 40කුත්, ඉකෝන් වලට ලකුණු 55ත්, ICT වලට ලකුණු 75කුත් ලෙසත්, C කියන ළමයා ඇකවුන්ටින් වලට ලකුණු 60යි, ඉකෝන් වලට ලකුණු 55යි, ICT වලට ලකුණු 55යි. හරි. දැන් ළමයි ඕගොල්ලොම මම මේ ඉදිරිපත් කරපු ස්ලයිඩ් එක දිහා බලලා කියන්න, මං ඕගොල්ලන්ගෙන් අහනවා මේ ළමයි තුන්දෙනා අතරින් දක්ෂම ළමයා කවුද කියලා. හරි. දැන් බලන්න එක එක ලකුණු ගත්තහම එකිනෙකට වෙනස්. දැන් ඕගොල්ලෝ කවුරුම හරි කෙනෙක් මේ ළමයි තුන්දෙනාගෙන් වැඩිම ලකුණු ගත්ත ළමයාව දක්ෂම ළමයා කියලා තෝරන්න ගියොත් එකතු කරලා බලමු. දැන් ඕගොල්ලන්ට පේනවා මේ ළමයි තුන්දෙනාගේ මුළු ලකුණුත් එක සමානයි. බලන්න 170යි. ඒ ළමයාත් 170යි, බී ළමයාත් 170යි, C ළමයාත් 170යි. මෙන්න මේ වෙලාවට අපි කොහොමද ළමයි දක්ෂයා කවුද කියලා තෝරගන්නේ? හරි. මෙන්න මේ වගේ අවස්ථාවලදී තමයි ඉසෙඩ් ලකුණේ වැදගත්කම අපිට නිරූපණය කරගන්න පුළුවන් වෙන්නේ. හරි. අපි උදාහරණයක් විදියට ගමු ළමයි. දැන් මේ ඕගලන්ට මේ එහා පැත්තේ අර ඉසෙඩ් ලකුණ හදපු ෆෝමියුලා එකේ පෙන්නලා තියෙනවා x කියන්නේ ස්කෝර් එක. ඒ කියන්නේ ඔයා ගත්ත ලකුණ. හරිද? ඔය මීන් කියලා වචනයක් තියෙනවනේ. ඒ මීන් එක කියන්නේ ළමයි මධ්‍යන ලකුණ. ඒ කියන්නේ ලංකාවෙම ඔය අපි එක විෂයයක් ගමු. එක විෂයකට තමයි මේ SS score එක ගණනය කරන්නේ මුලින්ම. අපි ගමු මුලින්ම ලංකාවෙම ඇකවුන්ටින් වලට ළමයි පිරිසක් ලියලා ඒ ගත්ත මුල් ලකුණු ටික අරගෙන ලියපු ළමයි ගානෙන් බෙදුවට පස්සේ මධ්‍යයන එනවා. අපි ඔයගොල්ලෝ ගණන් වලදී වුණත් කරලා තියෙනවා. මධ්‍යයනය හදනකොට අපි මොකද කරන්නේ? දැන් ඕගොල්ලන්ගේ එක්සෑම් වල සාමාන්‍ය ලකුණ අපි ගන්නෙ කොහොමද? ගත්ත මුළු ලකුණු ටික එකතු කරලා ගත්ත විෂයන් ගානෙන් බෙදනවනේ. අන්න ඒ වගේ එකක් තමයි ළමයි. දැන් අපි හිතුවොත් ඕනෑම විෂයකට ලංකාවේ ඒ ළමයි ලබාගත මුල් ලකුණු ටික එකතු කරලා ළමයි ගානෙන් බෙදුවට පස්සේ මධ්‍යයන ලකුණ එනවා. හරිද? ඊළඟට තමයි සම්මත අපගමනය, මේ ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් SD කියලා තියෙන්නේ. ඒ සම්මත අපගමනය කියන්නේ ළමයි ස්ටැට් වලදී අපි පාවිච්චි කරන මෙතඩ් එකක්. සම්මත අපගමනය ගැන මම මෙතනදී කතා කරන්නේ නෑ. සම්මත අපගමනයට යම් කිසි අගයක් දාගෙන අපි ඉස්සරහට යන්. හරි. අපි උපකල්පනය කරපු අගයන් ටිකක් ඕගොල්ලන්ට දැන් ඩිස්ප්ලේ වෙයි. එතනදී අපි මධ්‍යයන ලකුණ විදිහට ඇකවුන්ටින් වලට 32යි, ඉකෝන් වලට 34යි, ICT වලට 30. දැන් ළමයි මේවා මේ උපකල්පනය කරපු අගයන්. හරි. දැන් මේ මෙතන මම ළමයි තුන්දෙනෙක්ගේ විස්තරේ කිව්වට මුළු සමස්තයේ මධ්‍යයන ලකුණු ටික තමයි මෙතන දාලා තියෙන්නේ. ඒ වගේම ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් ටිකකුත් දීලා තියෙනවා. හරි, අපි එක එක්සැම්පල් එකක් හදමු ළමයි. මේ පල්ලෙහා ඔයගොල්ලන්ට පේනවා ඇති මම එක එක්සැම්පල් එකක් පෙන්නනවා. ඒ කියන ළමයාගේ ඇකවුන්ටින් වල ඉසෙඩ් ස්කෝර් එක මං හදනවා. හරිද? හරි, ඔන්න බලන්න. ඒ කියන ළමයා ඇකවුන්ටින් වල ලකුණු 70ක් අරන් තියෙනවනේ. හරි, ඒ 70 අපි දැම්මා. එතකොට 70යි. ඒ ඇකවුන්ටින් වල මධ්‍යම ලකුණ කීයද ළමයි? ලකුණු 32යි. හරිද? එතකොට 70න් අපි 32 අඩු කරලා සම්මත අපගමනය කීයද ඇකවුන්ටින් වල? 12යි. එතකොට 70න් 32ක් අඩු කරලා 12න් බෙදුවට පස්සේ අපිට එනවා ඉසෙඩ් ස්කෝර් එක ඇකවුන්ටින් වලට. ඒ කියන්නේ ඒ කියන ළමයා ඇකවුන්ටින් වලට ගත්ත ඉසෙඩ් ලකුණ එනවා 3.166 6ක්. අපි මේක දශම සංඛ්‍යා හතරකට තියෙනවා. දැන් ළමයි අපි ඉසෙඩ් ස්කෝර් එක හදද්දී මං මේ හදපු ක්‍රමවේදෙටම A ගේ ඉකෝන් වල ICT වල B ගේ ඇකවුන්ටින් වල ඉකෝන් වල ICT වල C ගේ ඇකවුන්ටින් වල ඉකෝන් වල ICT වල අපි හැමෝගෙම, ඒ කියන්නේ මෙතන හැටියට අපි මොකක් කරන්න ඕනේද? ඉසෙස් අගයන් 9ක් අපි හදාගන්න ඕනේ. හරි, මං ඕගොල්ලන්ට එක්සැම්පල් එක පෙන්නුවනේ. තේරුණාද? එතකොට මුලින්ම කරන්නේ 70න්, ඒ කියන්නේ අපි ඇකවුන්ටින් A කියන ළමයා ඇකවුන්ටින් වලට ගත්ත එකේ ඉසෙස් ස්කෝර් එක හදනවා නම් එයා ගත්ත ලකුණ 70යි, මධ්‍යයනය 32යි, සම්මත අපගමනය 12යි. ඒ ගත්ත ඉසෙස් ස්කෝර් එක අරගෙන ඔන්න ඔය විදිහට ළමයි හැම විෂයකටම හැම ළමයාම ගත්ත ඉසෙස් ස්කෝර් වෙන වෙනම අපි හදුවට පස්සේ අපිට එනවා මෙන්න මේ වගේ උත්තර ටිකක්. දැන් ඔයගොල්ලන්ට පැහැදිලි ඇති බලන්න. ඒ කියන එක්කෙනා ඉකෝන් ඇකවුන්ටින් IT වලට ගත්ත. Z ලකුණ, B කියන එක්කෙනා ගත්ත Z ලකුණ, C කියන එක්කෙනා ගත්ත Z ලකුණ. පැහැදිලිද? හරි. දැන් ළමයි මෙතන අපි තනි Z අගයක් ගන්න ඕනේ. දැන් අපි උදාහරණයක් විදිහට A ගේ Z score එක හදනකොට A කියන ළමයා ඇකවුන්ටිං වලට ගත්ත Z එකයි, ඉකෝන් වලට ගත්ත Z එකයි, ICT වලට ගත්ත Z එකයි තුන එකට එකතු කරලා මොකද කරන්නේ? විෂයන් තුනෙන් බෙදන්න ඕනේ. ළමයි මෙන්න මෙතන ඕගොල්ලන් ඩිස්ප්ලේ වෙනවා ඇති පල්ලෙහා. A කියන එක්කෙනා ඇකවුන්ටිං වලට 3.166ක් අරන් තියෙනවා. හරිද? A කියන එක්කෙනා ඉකෝන් වලට අරගෙන තියෙනවා 1.85 7 1ක්. එයා ICT වලට අරන් තියෙනවා 0.7692ක්. ළමයි ඒ තුන එකතු කරලා තුනෙන් බෙදුවට පස්සේ අපිට එනවා A ගේ Z score එක. එතකොට අපේ ගාන එක්සැම්පල් එකේ හැටියට ළමයි A කියන එක්කෙනාගේ Z score එක 1.9309යි. මං කිව්ව එක පැහැදිලි ඇති. හැමතිස්සෙම ඒ ළමයා එක විෂයයකට ගත්ත ඉසෙස් ලකුණු ටික අරගෙන ඒ ටික ඔක්කොම එකතු කරලා විෂයන් තුනේ ටික එකතු කරලා ඒක තුනෙන් බෙදුවාට පස්සේ ඒ ළමයාගේ ඉසෙස් ස්කෝර් එක එනවා. ළමයි ලංකාවේ සෑම ළමයෙක්ගේම ඉසෙස් ස්කෝර් එක ගණනය කරන්නේ මේ විදිහට. මම මේ උදාහරණයක් විදිහට A ගේ ගත්තේ. මෙතනදී B සහ C ගෙත් අපිට මෙන්න මේ වගේ පිළිතුරු. බලන්න A ගේ අපි ගත්ත උත්තරේ 1.9309, B ගේ එනවා 1.8760ක්, C ගේ එනවා 1.9187ක්. බලන්න ළමයි උඩ තුන් දෙනාගේම මුල් ලකුණු එකතුව සමාන වුණාට ඒ තුන් දෙනා ඒ ඒ විෂයන් වලට අරන් තියෙන ඉසෙඩ් ලකුණු පදනම් කරගෙන ඒ තුන් දෙනාගේ ඉසෙඩ් ලකුණු වෙනස් වෙලා තියෙනවද නැද්ද? ඔව්. අන්න එතනදි ළමයි දැන් මෙතන මේ ඉසෙඩ් ස්කෝර් ක්‍රමවේදයේදී අපිට හරියටම දක්ෂයා කවුද කියලා හොයාගන්න පුළුවන්. එතකොට මෙතන මේ තුන් දෙනා සංසන්දනය කරොත් මේ තුන් දෙනාගෙන් වැඩිම ඉසෙඩ් අගයක් තියෙන්නේ ඒ කියන ළමයාට. එතකොට ඕගොල්ලන්ට පැහැදිලි ඇති ලකුණු සමාන වුණත් ඒ ඒ පුද්ගලයා ඒ ඒ විෂයට අරන් තියෙන ඉසෙඩ් ලකුණ වෙනස් වුණාට පස්සේ සමාන ලකුණු තිබුණත් මොකද වෙන්නේ? දක්ෂයා වෙන වෙනම අපිට හඳුනා ගැනීමේ හැකියාවක් තියෙනවා. ළමයි මෙතන ඕගොල්ලන්ට මට කියන්න තියෙන පැහැදිලිම දේ තමයි මේ අපි කියනවනේ එක එක විෂයට මේකට ඉසෙඩ් එක වැඩි අරකට ඉසෙඩ් එක වැඩි කියලා ළමයි. එතනදී මේ ඉසෙඩ් ස්කෝර් ක්‍රමවේදයේදී වැඩි ඉසෙඩ් ලකුණක් හිමි වෙන්නේ පේපර් එකක් අමාරු වෙන තරමට ඉසෙඩ් ලකුණ ඒ විෂයට අදාළ ඉසෙඩ් ලකුණ ඉහළ යාමේ හැකියාවක් තියෙනවා. දැන් ඕගොල්ලන්ට මං හදපු ගානේ දැන් ඔයගොල්ලෝ හිතන්න ඕගොල්ලෝ අමාරු පේපර් එකකට වැඩි ලකුණක් ගත්තා කියලා. අමාරු පේපර් එකකට වැඩි ලකුණක් ගත්තොත් ඒ ලකුණ, ඒ කියන්නේ ඔයා ගත්ත ලකුණයි මධ්‍යම ලකුණයි මුළු ලංකාවේම ළමයි ගත්ත සාමාන්‍ය ලකුණයි අතර ලොකු වෙනසක් හිටිනවා. එතකොට ළමයි ඒක සම්මත අපගමනයෙන් බෙදුනහම ඔයාගේ ඉසෙඩ් ලකුණ වැඩි අගයක් ගන්නවා. පැහැදිලිද? එතකොට හැමෝටම අමාරු විෂයයකට ඔයා වැඩි ලකුණක් අරන් තිබ්බොත් ඔයාගේ ඉසෙඩ් ලකුණ වැඩි වෙනවා ළමයි. හරිද? හැබැයි ගොඩාක් ලේසි විෂයයකට ඔයා අඩු ලකුණක් අරන් තිබ්බත් අනිත් පැත්තට ඒක ඔයාට නරක විදියට බලපානවා. එතකොට අපි අවුරුද්දක මේ විෂයට ඉසෙඩ් එක වැඩි වෙයි, මේ විෂයට ඉසෙඩ් එක වැඩි වෙයි කියලා ළමයි එක්සෑම් එක ලියන්න කලින් කියන්න බෑ. ඒක තීරණය වෙන්නේ ඒ ඒ පේපර් එකට ළමයි ගන්න මුළු ලකුණු වල සාමාන්‍යයත් එක්ක. එතකොට මේ ඉසෙඩ් ස්කෝර් ක්‍රමවේදයේදී ඕගොල්ලන්ට කරන්න තියෙන හොඳම දේ තමයි ඕගොල්ලෝ කරන විෂයන් තුන වැඩි හොඳට, කියන්නේ විෂයන් තුනටම හොඳට බර තියලා එක්සෑම් එකට පාඩම් කරලා එක්සෑම් එක ලියන්න ඕනේ. එතකොට ඒ ඉසෙඩ් ස්කෝර් එක අඩු වැඩි වෙන එක ඒ අවුරුද්දේ පේපර් එකේ පහසුතාවය හෝ අපහසුතාවය මත ඒක තීරණය වෙනවා. හරි, මම හිතනවා ළමයි මේ පොඩි උදාහරණයක්, හරිද, මේ එක පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් අරගෙන පොඩි සරල උදාහරණයක් විදිහට තමයි මේක ඔප්පු කරගත්තේ. එතකොට මේ වගේ ඉසෙඩ් ස්කෝර් ඕන තරම් අපිට හදාගන්න පුළුවන්. මේ ඉසෙඩ් අගය සම්බන්ධයෙන් අපි මේ කතා කරපු ටික මම හිතනවා ඔයාට දළ අවබෝධයක් ගන්න ප්‍රමාණවත් වුණා කියලා. පැහැදිලිද? හරි. ඔයාලා මෙච්චර කල් ඔයාලට මේ එක සාමාන්‍ය පෙළේදී 1 2 3 දුන්නේ ඔයාලට නිකන් ලකුණු ටික එකතු කරලා ඇවරේජ් එක බැලුවා, නැත්නම් වැඩිම ලකුණු තියෙන එක්කෙනාට දුන්නා. දැන් පේනවනේ ලකුණු සමාන වුණත් මේ එක එක්කෙනාගේ දක්ෂතාව වෙනස් වෙනවා. එතකොට දැන් උසස් පෙළදී ලකුණු ඔයාලට දෙන්නේ වෙනමම විදියකට. එතකොට ඒ ගැන ඔයාලා දැනගෙන ඉන්න එක ඉතාම වැදගත්. ලේසිම විෂයකට අඩුම ලකුණු ගත්ත ප්‍රශ්නයක්. අමාරු විෂයකට වැඩි ලකුණු ගත්තොත් ලොකු වාසියක්. එතකොට මේ වගේ දේවල් ඔළුවේ තියාගන්න. පේපර් එක අමාරු වෙනවා කියන එක ඔළුවට ගන්න ඕන දෙයක් නෙමෙයි. අමාරු වුණොත් හැමෝටම අමාරු වෙන්නේ. ලේසි වුණොත් හැමෝටම ලේසි වෙන්නේ. අන්න ඒක තමයි ඔළුවට ගන්න ඕන. මේ විදිහට සෙට් ස්කෝර් එක අරගෙන කොහොම හරි විශ්වවිද්‍යාලයට සුදුසුකම් ලබනවා.. ලංකාවේ තියෙනවා පුතේ විශ්වවිද්‍යාල රාජ්‍ය විශ්වවිද්‍යාල 21ක්. අපි මුලින්ම රාජ්‍ය විශ්වවිද්‍යාල කතා කරලා සර් කතා කරලා 42,000කට ආසන්න ප්‍රමාණයක් විශ්වවිද්‍යාලය සඳහා සුදුසුකම් ලබනවා. එතකොට එන්නේ එක අවුරුද්දේ රජයෙන් මේ අගය වැඩි කරනවා. එතකොට මේ අවුරුද්දේ සමහර විට ඊට වඩා වැඩි අගයක් වෙන්න පුළුවන්. එතකොට මේ විශ්වවිද්‍යාල 21 තුල ඔයාලට තියෙනවා පාඨමාලා 257ක්. එතකොට අපි කලින් කතා කරපු අර විෂය ධාරාවන් 7 යටතේ ඔයාලට තියෙනවා පාඨමාලා 257ක්. එතකොට මෙන්න මේ පාඨමාලා 257ට ළමයි 42,000ක් කරගන්නවා. එතකොට මේවට සහභාගී වෙලා එතකොට මේ පාඨමාලා හදාරලා ඔයාලට පුළුවන් විවිධ අංශ වලින් ඔයාලගේ උපාධිය සම්පූර්ණ කරගන්න. විශ්වවිද්‍යාල ගත්තොත් මේ තියෙන පේරාදෙණිය විශ්වවිද්‍යාලය. ඒ වගේම පේරාදෙණිය විශ්වවිද්‍යාලය තියෙන්නේ නුවර. අමතරව පේරාදෙණියම ළඟ තියෙනවා සබරගමු විශ්වවිද්‍යාලය. ටිකක් පල්ලෙහාට එනකොට සබරගමේ බලංගොඩ තියෙනවා. කැලණිය, ජපුර, කොළඹ විශ්වවිද්‍යාලය, රුහුණ, ඌව වෙල්ලස්ස, ඒ වගේම රජරට මේ ලංකාව පුරා පිහිටි විශ්වවිද්‍යාල තියෙනවා 21ක්. එතකොට මෙන්න මේ 21ට ඔයාලට සුදුසුකම් ලබන්න පුළුවන්. මේ අධ්‍යාපනයම පමණක් නෙවෙයි, අධ්‍යාපනයට එහා ගිය ක්‍රීඩාව, සෞන්දර්යය, ඔයාලගේ හැකියා මේවා දියුණු කරගන්නත් තමන්ගේ ස්කිල්ස් දියුණු කරගන්න. එතකොට ඇකඩමික් කරා කියන්නේ තමන්ගේ ස්කිල්ස් දියුණු වෙන්නේ නෑනේ. එතකොට ස්කිල්ස් දියුණු වෙන්න තමන් ප්‍රැක්ටිකල් එහෙම නැත්නම් ප්‍රායෝගික දේවල් වලට නිරත වෙන්න ඕනේ. එතකොට ඒ කරන උත්සව, ක්‍රීඩා, ෆන්ක්ෂන්ස් මේ තියෙන දේවල් ඔක්කොම මේ විශ්වවිද්‍යාලෙ මේ සියල්ල එකතු වෙලා කරන්නේ. එතකොට මේවා ලොකු අත්දැකීමක් ඔයාලට ඊළඟට ඔයාලා ජොබ් එකකට යනවා. ඒ වගේ දේවල් ඔයාලට ලබා ගන්න විශ්වවිද්‍යාලයෙන් පුළුවන්. මේ හිතන්න එපා මේ කියලා අධ්‍යාපනයම විතරක් නෙවෙයි. හැබැයි උසස් පෙළ කියලා කියන්නේ තව තරඟකාරී භාගයක්. ඒකෙදි ඔයාගේ අධ්‍යාපනයට කාලය යොමු කරන්න ඕන විශාල වශයෙන්. ඒ කියන්නේ 100ක්ම කාලය යොමු කරන්න අමතක යවන්න එපා. එතකොට මෙන්න මේ විශ්වවිද්‍යාල 21 මේ පාඨමාලා 157ක් සඳහා පෙනී සිටින්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් අපි ජීව විද්‍යා විෂය ධාරාව යටතේ ගත්තොත් මෙඩිසින්, ඩෙන්ටල්, පශු වෛද්‍ය, ඊට අමතරව අරට මරයින් ඉංජිනියරින්, ඒ වගේම මොලිකියුලර් බයොලොජි, ඊළඟ ජෛව විද්‍යාව, ඒ වගේම නර්සිං, රසායන විද්‍යාව පැත්තෙන් ඉස්සරහට යන්න පුළුවන්. ඒ වගේම මේ රේඩියොලොජි, විකිරණ වේදීන්, ඒ වගේම ලැබ් වල පාඨමාලා විශාල ප්‍රමාණයක් තියෙනවා. තවදුරටත් පාඨමාලා ගැන දැනගන්න අපි ලින්ක් එකක් දාලා තියන්නම්. එතකොට ඒ විශ්වවිද්‍යාල ප්‍රතිපාලන කොමිෂන් සභාවෙන් නිකුත් කරන ඒ පොත පරිශීලනය කරන්න පුළුවන් ඔයාලට ගොඩක් විස්තර දැනගන්න පුළුවන්. ඊට අමතරව මේ කෘෂිකර්මය වගේ විෂයන් සඳහා ආහාර තාක්ෂණය මේ බයොලොජිකල් යන්න පුළුවන්. ආහාර තාක්ෂණය, කෘෂිකර්මය, ඒ වගේම දැන් කෘෂිකර්මය කියන විෂය ඔන්න බලන්න. විශ්වවිද්‍යාලයේ කෘෂිකර්මය කරන්න කෘෂිකර්මය කියන එක අත්‍යවශ්‍ය විෂයක් නෙවෙයි. ඔයාලා විශ්වවිද්‍යාල ප්‍රතිපාලන කොමිෂන් සභාවේ පොත බැලුවා නම් තේරෙයි. ඒකේ කෘෂිකර්මය කරන්න අත්‍යවශ්‍යම විෂය, අනිවාර්ය විෂය දීලා තියෙන්නේ රසායන විද්‍යාව. ඒ රසායන විද්‍යාව නැතුව කෘෂිකර්මය කරන්න බෑ. කෘෂිකර්මය නොකළත් කෘෂිකර්මය කරන්න පුළුවන්. හැබැයි රසායන විද්‍යාව නොකර කෘෂිකර්මය සඳහා තියෙන මේ සමහර කෝසස් තියෙනවා යන්න පුළුවන්. අර ප්‍රධාන පාඨමාලා වලට ඇතුළත් වෙන්න හැකියාව නෑ. තව පාඨමාලා විශාල ප්‍රමාණයක් මේ ඔයාලට තියෙනවා ජීව විද්‍යාව යටතේ හදාරන්න පුළුවන්. ගණිතය ගත්තොත් භෞතික විද්‍යාව විෂය ධාරාව ගත්තොත් එහෙම එතකොට කොටින්ම තියෙන ඉංජිනේරින්. එතකොට ඉංජිනේරින් වලට අමතරව දැන් මොරටු විශ්වවිද්‍යාලයේ තියෙනවා ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස්. එතකොට මේ පිළිබඳ උපාධියකුත් ඔයාලට හදාරන්න තියෙනවා. ඊට අමතරව භෞතික විද්‍යාව විෂය ධාරාව යටතේ පරිගණක තාක්ෂණය, මේ කොළඹ විශ්වවිද්‍යාලයේ පරිගණක විද්‍යාලයේ පරිගණක තාක්ෂණය, ඒ වගේම භෞතික විද්‍යාව, ෆිසිකල් සයන්ස් යන්න පුළුවන්, ජෛව භෞතික විද්‍යාව, ඒ වගේම ඩේටා සයන්ස්, ඩේටා සයන්ස් ඩිග්‍රී එකකුත් තියෙනවා සබරගමු විශ්වවිද්‍යාලයේ. ඒ වගේම තාක්ෂණ වේදය සඳහා වෙනම දැන් විශ්වවිද්‍යාලවල ෆැකල්ටිස් වෙනම හදලා තියෙන කොළඹ විශ්වවිද්‍යාලයේ තියෙන තාක්ෂණ පීඨයක්, ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ තාක්ෂණ පීඨයක් තියෙනවා. එතන ඔයාලට ඒ තියෙන පාඨමාලා සඳහාත් පෙනී ඉන්න පුළුවන්. තාක්ෂණ වේදයට අමතරව එතකොට කලා විෂය ධාරාව සහ වාණිජ විෂය ධාරාව. වාණිජ විෂය ධාරාව වල ඔයාලට මැනේජ්මන්ට්, ජපුර මැනේජ්මන්ට්, කොළඹ ව්‍යාපාර කළමනාකරණය, කළමනාකරණ කළමනාකරණ තොරතුරු පද්ධති, එතකොට මේ වගේ මේ කළමනාකරණය සම්බන්ධ, එතකොට මානව සම්පත් කළමනාකරණය, එතකොට මේ වගේ ඩිග්‍රී ප්‍රෝග්‍රෑම්ස් ඔයාලට මේ වාණිජ විෂය ධාරාව යටතේ බිස්නස් සම්බන්ධව එහෙම නැත්නම් ව්‍යාපාර සම්බන්ධව ඔයාලා ව්‍යාපාර කරන්න අදහස් තියෙනවා නම් ව්‍යාපාර පිළිබඳව ඇල්මක් තියෙනවා නම්, එතකොට ඇකවුන්ට්ස් කරන්න අදහසක්, එතකොට ගිණුම්කරණය සම්බන්ධව ඇල්මක් තියෙනවා නම් ඔයාලට ඒ වගේ ඔය උපාධි සඳහා වෙන්න පුළුවන්. කලා විෂය ධාරාව ගත්තොත් කලා විෂය ධාරාවේ ඔයාලා කරන සාමාන්‍ය සෞන්දර්ය විෂයන්, චිත්‍ර, සංගීතය, නාට්‍ය හා රංග කලාව, ඒ වගේම ශ්‍රීපාලි මණ්ඩපයේ තියෙනවා, ඒ වගේම සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ. එතකොට මේ Tamante ඒ තියෙන කුසලතාවය, මේ සෞන්දර්ය කුසලතාවයන් තියෙනවා නම් ඒ සඳහා සහභාගී වෙන්න පුළුවන් ඒ විශ්වවිද්‍යාලවල. ඊට අමතරව සමාජ විද්‍යාව, මනෝ විද්‍යාව, සයිකොලොජි ගැන අධ්‍යාපන ක්ෂේත්‍රයට. එතකොට ගුරුවරයෙක් විදියට එහෙම නැත්නම් දේශකවරයෙක් විදියට, ගුරු අධ්‍යාපනඥයෙක් විදියට එන්න පුළුවන්. ඔයාලට අධ්‍යාපනය පිළිබඳ එඩියුකේෂන් ඩිග්‍රී එකක් කරනවා. නැත්නම් අධ්‍යාපනය පිළිබඳ ඒ කියන්නේ උගන්වන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න. උගන්වන්නේ කොහොමද කියන එක ඉගෙන ගන්න පුළුවන්. ඒතර ඊට අමතරව තව බොහෝ පාඨමාලා තියෙනවා මේ පොදු විෂය ධාරාව. ඒ කියන්නේ ඕනම මැත්ස් කරලා යන්නත් පුළුවන්, සයන්ස් කරලා යන්නත් පුළුවන්, ආර්ට් කරලා යන්නත් පුළුවන්, කොමර්ස් කරලා යන්නත් පුළුවන්. හැබැයි සමහර තියෙනවා අවශ්‍යතා. දැන් සාමාන්‍ය පෙළට මෙන්න මේ ඉංග්‍රීසි සඳහා සී සාමාර්ථයක් අවශ්‍යයි. ගණිතය සඳහා සී සාමාර්ථයක් අවශ්‍යයි. ඊට පස්සේ උසස් පෙළ සඳහා මෙන්න මේ විෂයන්ට මෙන්න මේක ඕන කියලා. එතකොට ඒවා උසස් පෙළ තෝරගන්නකොට මේ පිළිබඳව බලලා තෝරගන්න තමන්ට මේ මෙන්න මේ විෂය මේ ඩිග්‍රී එක කරන්න ඕන. අර පොදු විෂය ධාරාව යටතේ තව ඩිග්‍රී විශාල ප්‍රමාණයක් තියෙනවා. ක්වොන්ටිටි සර්වේයිං, ඒ වගේ නගර සහ ග්‍රාම නිර්මාණය, ඒ වගේම ආකිටෙක්චර් යන්න පුළුවන්. ඊට පස්සේ ටෙක්ස්ටයිල් මැනේජ්මන්ට්, ෆැෂන් ඩිසයිනින්, ඔය මේ විලාසිතා නිර්මාණකරණ. එතකොට ඒවත් මේ ලෝකේ හොඳ ලෙවල් එකක තියෙන උපාධි තමයි මේ පොදු විෂය ධාරාවේ තියෙන්නේ. සංචාරක ක්ෂේත්‍රයේ තියෙන මේ හොස්පිටැලිටි මැනේජ්මන්ට්, එතකොට ඒකත් ඒ ටුවරිසම් පැත්තේ ටුවරිසම් පිළිබඳව තව ඉගෙන ගන්න පුළුවන් නම් තව දුරටත් ඉගෙන ගන්න ඕන. අන්න ටුවරිසම් ඩිග්‍රී එකකුත් තියෙනවා. රජරට තියෙන ටුවරිසම් ඩිග්‍රී. ඒ වගේම ඌව වෙල්ලස්සේ මේ හොස්පිටැලිටි මැනේජ්මන්ට් ඩිග්‍රී එකක් තියෙනවා. ඒ වගේම දැන් ක්‍රීඩා, දැන් ස්පෝර්ට් සයන්ස්. එතකොට ස්පෝර්ට් සයන්ස් වල ක්‍රීඩා පැත්තෙන් යන අයට ක්‍රීඩාව ගැන ඉගෙන ගන්න පුළුවන්. ඒ පිළිබඳව උපාධිත් මේ විශ්වවිද්‍යාල තුළ තියෙනවා. එතකොට ෆිසිකල් එඩියුකේෂන් එහෙම නැත්නම් ස්පෝර්ට් සයන්ස් තියෙනවා. ස්පෝර්ට් සයන්ස් සබරගමුවේ ස්පෝර්ට් සයන්ස් ඩිග්‍රී එකක් තියෙනවා. ඒ වගේම යාපනයේ ජැෆ්නා තියෙනවා ෆිසිකල් එඩියුකේෂන් ඩිග්‍රී එකක්. එතකොට ඒවා හදාරන්නත් පුළුවන්. තවදුරටත් ඒ ගැන දැනගන්න අවශ්‍ය නම් ඔය විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවෙන් නිකුත් කරන පොතක් අරගෙන බලන්න. ඒකේ PDF එකක් වුණත් ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ මේ පිළිබඳ තියලා තියෙන පොත, එතකොට මේ ගිය අවුරුද්දේ නිකුත් කරපු පොත. එතකොට මේක ගැන ඔයගොල්ලන්ට තවදුරටත් හොයන්න ඕන නම් මේ පොත පරිශීලනය කරන්න. ඒ වගේම බලන්න තියෙන ප්‍රශ්න. එතකොට මේ ප්‍රශ්න මෙන්න මේ මේක කරොත් මේක කරන්න පුළුවන්ද, මේවා කරොත් මේක කරන්න පුළුවන්ද, මෙන්න මේ ප්‍රශ්න ගැන කතා කරන්න තව පොතක් තියෙනවා. ඒ ගැන මේ අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලා මේ ස්ලයිඩ් එකේ තියෙනවා ඔයාලා රජය කොච්චර ඔයාලට වියදම් කරනවද කියලා. දැන් මේ ගිය අවුරුද්දේ තිබුණ සංඛ්‍යාන දත්ත. එතකොට ගිය අවුරුද්දේ මේ විශ්වවිද්‍යාලය සඳහා ඔයාලට වියදම් කරලා තියෙනවා රුපියල් මිලියන, ඒ කියන්නේ රුපියල් මිලියන 58289. එතකොට මම කොච්චර ලොකු ප්‍රමාණයක්ද කියන එක. එතකොට සාමාන්‍යයෙන් ඔයාලා 42,000ක සිසුන් සංඛ්‍යාවක් ඉන්නවනේ. නිකන් 42,000න් බෙදලා බැලුවම සාමාන්‍ය අගයක් එනවා වසරකට ලක්ෂ 14ක් වගේ. සාමාන්‍ය හිතමු අවුරුදු 4ක් අපි හදාරනවා කියලා. එතකොට ඔයාලට මේ ඔයාලගේ ඩිග්‍රී එකට සාමාන්‍යයෙන් රුපියල් ලක්ෂ 55ක් පමණ රජය වියදම් කරනවා. මේ සාමාන්‍ය මේක එකිනෙක වෙනස් වෙනවා. දැන් අපි මෙඩිසින් ගත්තොත් ඒ මෙඩිසින් අයට වැඩි පුතේ. මෙඩිසින් අයට තව ටිකක් විශාල ලක්ෂ සාමාන්‍ය කෝටියකට වැඩි ප්‍රමාණයක් වියදම් කරනවා. අපි මේ අරන් තියෙන සාමාන්‍යයෙන් ලක්ෂ 55ක්. එතකොට ලක්ෂ 55ක් ඩිග්‍රියක් එහෙම නැත්නම් උපාධියක් ගන්න තියෙන අවස්ථාව තමයි ඔයාලට මේ අවුරුදු දෙකේ මහන්සි වෙන්න තියෙන්නේ. මේ අවුරුදු දෙකේ මහන්සි වෙලා හරි තීරණ අරගෙන හරියට කරන්න කලාතුරකින් ඒ කියන්නේ ලේසියෙන් ලැබෙන්නේ නැති අවස්ථාවක් තමයි ඔයාලට ලැබිලා තියෙන්නේ. එතකොට මේක මහන්සි වෙලා කරගන්න. අන් අවුරුදු 13ක්ම රජයෙන් වියදම් කරලා මේ වෙනකන් අවුරුදු 13ක්ම ඔයාලා රජයෙන් ඔයාලට වියදම් කරලා තියෙනවා. එතකොට ඒ වියදමත් එක්ක තව ඩිග්‍රියකුත් ඔයාලට දෙනවා කියන්නේ ඒක ලොකු අවස්ථාවක්. මොකද හැම රටේම මෙහෙම නිදහස් අධ්‍යාපනය නෑ. අපි සාමාන්‍ය රජයේ විශ්වවිද්‍යාලවලට යන්න දැන් 42,000 නේ අර කිව්වේ සර් කිව්වා වගේ, සමීර සර් කිව්වා වගේ 42,000ක වගේ ශිෂ්‍යයන් ප්‍රමාණයකට තමයි විශ්වවිද්‍යාල වරන් හම්බෙන්නේ රජයේ විශ්වවිද්‍යාල. එතකොට ඊට අමතරව දැන් එහෙම යන්නේ නැති අය. ඉතින් මේ කියන්නේ ඒක නැති වුණොත් මෙන්න වෙන එකක් තියෙනවනේ කියන එක නෙමෙයි, එතෙන්ට යන්න උත්සාහ කරන්නේ. එතකොට ඒක තමයි අර තියෙන හොඳම ස්ප්‍රිට් එක එතන ඉන්නේ. ඊට අමතරව ඔයාලට මගේ අරමුණත් එක්ක එතකොට තව ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඊළඟට කතා කරන්න යන්නේ අපේ ජීවිතයට රාජාලියාගෙන් ගන්න පුළුවන් ආදර්ශ පහක් ගැන. අංක 1. පක්ෂි ලෝකයේ තමන්ටම කියලා රාජධානියක් හදාගෙන ඉන්න එකම සත්වයා තමයි රාජාලියා. එයා එයාගේ කූඩුව හදන්නේ එයාගේ රාජධානියේ තියෙන උස්සම තැනක. ඒක කන්දක් මුදුනේ වෙන්න පුළුවන්, ඒ ගහක් මුදුනේ වෙන්න පුළුවන් ආරක්ෂාකාරී ඉහළම තැනක තමයි එයාගේ කූඩුව හදන්නේ. රාජාලියා වගේ තමන්ට තමන්ගේ අනන්‍යතාවයක් තියෙන්න ඕන. තමන්ට තමන්ගේ කියලා ස්වයං විනයක් තියෙන්න ඕන. ඒ වගේම තමන්ට තමන්ගේ කියලා ප්‍රතිපත්ති තියෙන්න ඕන. ඒක තමන්ගේ රාජධානිය වගේ තමයි. තමන්ට කියලා තමන්ගේ වටපිටාවක්, තමන්ගේ පරිමාණයක් තිබිය යුතුයි. ඒක තමන් තේරුම් ගත යුතුයි. අංක 2. රාජාලියා කොයි වෙලාවකවත් අනෙක් පක්ෂීන් සමග ගැටෙන්න යන්නේ නෑ. එයා එක්ක එයාගේ රංචුවත් එක්ක වාසය කරනවා. එහෙම නැත්තම් එයාට තනිවම වුණත් වාසය කරන්න පුළුවන්. එයාට තනියම වුණත් වාසය කරන්න තරම් ආත්ම විශ්වාසයක්, ආත්ම ශක්තියක් එයා සතුයි. ඒ වගේම තමයි අපිටත් අපේ ගමන යන්න, අපේ ඉලක්කවලට යන්න රංචු පිටින් බැරි වුණත් තනිවම වුණත් තමන්ගේ ඉලක්කවලට යන්න තරම් ආත්ම විශ්වාසයක්, ආත්ම ශක්තියක්, තමන් කෙරෙහිම විශ්වාසයක් තමන් සතු විය යුතුයි. ඔබ විශ්වාස කළ යුත්තේ ඔබව සහ ඔබේ හැකියාව සහ ඔබේ තීරණයි. අංක 3. තද වැස්සක් වහින්න ලං වෙනකොට අපිට හොඳට බලා ගන්න පුළුවන් අනිත් පක්ෂීන් ඉක්මනින් ඉක්මනින් ලහි ලහියේ හනි හනිකට තමන්ගේ වාසස්ථානවලට මේ තෙමෙන්න කලින් ඉක්මනට පියාඹලා යනවා. නමුත් රාජාලියා තද වැහි කුණාටුවක් වුණත් තමන්ගේ ගමනට බාධාවක් කරගන්නේ නෑ. මෙයා මේ කුණාටුවේදී ඉහළටම පියාඹලා යනවා. අර තියෙන දැඩි හුළඟට තමන්ගේ තද පිහාටුත් ආධාර කරගෙන මේ කුණාටුව මැද්දේම ඉහළට ඉහළට පියාඹලා ගිහිල්ලා වලාකුළු වලටත් ඉහළින් ගිහිල්ලා මේ කුණාටුවෙන් මිදෙනවා. කුණාටුව අභිබවා යනවා. රාජාලියට වගේ තමයි අපිටත් අපේ ජීවිතේදී නොයෙක් බාධක නොයෙක් අභියෝග එන්න පුළුවන්. රාජාලියා ඒ කුණාටුවේ එන හුළඟ තමන්ගේම වාසියට ගත්තා වගේ ඒ එන බාධක අභියෝග තමන්ගේ වාසියට හරවගෙන ඒවායින් මිදිලා ඒවා අභිබවා ඉදිරියටම යන්න අපි ඉගෙන ගන්න ඕන සහ අපි පුහුණු වෙන්න ඕන. අංක 4. රාජාලියට තියෙන ඉතාම තියුණු දෘෂ්ටියක්. ගොඩාක් දුර පේනවා. දිය යට ඉන්න මාළුවෙක් වුණත් සැතපුම් ගණනාවක් ඉහළ පියාඹන එයාට ඉතාමත් පැහැදිලිව පේනවා. මේ දකින ගොදුරක් දුටු ක්ෂණයෙන්ම ඉතා වේගයෙන් ඒ වෙත පියාඹලා ගිහිල්ලා ගොදුර ඩැහැෙනවා. මේ ගොදුර වෙත ළඟා වෙන කාලය තුල, ඒ ඉලක්කය වෙත ළඟා වෙන කාලය තුල එයා කිසිම බාහිර දෙයක් ගැන අවධානය යොමු කරන්නේ නෑ. එයාගේ එක එල්ලේ එයාගේ ඇස් දෙක තියෙන්නේ අර ඉලක්කය වෙත. අපිත් පුතේ අපේ ජීවිතයේ අපේ ඉලක්කවලට යද්දී බාහිර දේවල් ගැන අවධානයෙන් තොරව තමාගේ ඉලක්කය කරා උපක්‍රමශීලීව එක එල්ලේ යාම තමයි අපි කළ යුත්තේ. අංක 5. පක්ෂි ලෝකයේ දීර්ඝතම එහෙම නැත්නම් වැඩිම ආයු කාලයක් තියෙන පක්ෂිය තමයි පුතේ රාජාලි. එයාගේ ආයු කාලය වෙනවා වසර 70ක්. හැබැයි එයාට වයස අවුරුදු 40ක් වෙනකොට එයාට එයාගේ කෑම ගන්න බැරි තරමට එයාගේ හොට වකුටු වෙනවා. ඒ වගේම තමයි විශාල ගොදුරක් වුණත් මනුස්සයෙක් වුණත් උස්සන් යන්න පුළුවන් කියන එයාගේ ශක්තිමත් නියපොතු දුර්වල වෙනවා. අර කුණාටුවක වුණත් පියාඹගෙන යන්න තරම් ශක්තිමත් වුණ අත්තටු ඝන වෙනවා. ඝන වෙලා අවසානයේ එයාට පියාඹන්න බැරුව අනේ අත්තෙන් අත්තට පනින තත්ත්වයට පත් වෙනවා. මෙන්න මේ වෙලාවේ එයාට තීරණයක් ගන්න සිද්ධ වෙනවා. එයා මේ විදියටම ඉඳලා මැරිලා යනවද? එහෙම නැත්තම් දැඩි තීරණයක්, ඍජු තීරණයක් අරගෙන තව කාලයක් ජීවත් වෙනවද කියලා. රාජාලියා තීරණය කරනවා තව දුරටත් ජීවත් වෙන්න ඕන කියලා. හැබැයි එයා ගත්ත තීරණය ඒක ලේසි පහසු තීරණයක් නෙමෙයි. මේ ගත්ත තීරණය නිසා එයාට අති දුෂ්කර, ඉතා කටුක කාල සීමාවක් පහු කරන්න එයාට සිද්ධ වෙනවා. මුලින්ම එයා කරන්නේ එයා යනවා කන්දක් මුදුනට. මුදුනට ගිහිල්ලා ඉතා වේගයෙන් පියාඹලා ඇවිල්ලා තිරුවාන කන්දක හොට හප්පගෙන හොට කඩා ගන්නවා. මේ හොට කඩා ගත්තට පස්සේ මේ හොටෙන් ලේ වහනය වෙනවා. මේ එන් ලේ වහනය වෙන ලේ වලින් එයාට අලුත් හොටක් නිර්මාණය වෙනවා. හැබැයි ඒකට යනවා දින ගණනාවක්. මේ දින ගණනාවක් පුරාවට මෙයා ඉන්නේ නිරාහාරව. වතුර පොදක්වත් නෑ රාජාලියා. දින ගණනාවක් නිරාහාරව හිටියාට පස්සේ එයාගේ මේ හොට සම්පූර්ණයෙන් වැටෙනවා. ඉතින් හොට වැටුණාට පස්සේ ඒත් එයාගේ නියපොතු තාමත් අර දෑකැති වගේ දුර්වලයි. ගොදුරක් ඩැහැ ගන්න හැකියාවක් නෑ. එයා මේ හොට පාවිච්චි කරලා මේ තමාගේ නියපොතු ගලව ගන්නවා. නියපොතු ගලවගෙන සේන තුවාල වලින් හැරව වහනය වෙනවා. මේ එන හැරව වලින් මොකද වෙන්නේ? හැරව අතුරෙන් තව දින ගණනාවක් යනකොට මේ අතරින් අලුත් නියපොතු යුවලක් එයාට එනවා. හොටයි නියපොතුයි ඇවිල්ලා තියෙන්නේ. ඒ වුණාට පුතේ තාම මෙයාට පියාඹන්න හැකියාවක් නෑ. අත්තටු ඝන වෙලා තියෙන්නේ. මෙයා මේ හොට පාවිච්චි කරලා මෙයාගේම අත්තටු ගලව ගන්නවා. බලන්න අපිට කොච්චර වේදනාවක් දැනෙනවද බලන්න මේ පොඩි තුවාලයක් වුණාම. තමන්ගේම අත්තටු තමන්ට ගලව ගන්න තරම් දැඩි තීරණයක්, දැඩි ආත්ම ශක්තියක්, දැඩි විශ්වාසයක්, ඒ දරා ගැනීමේ හැකියාවක් රාජාලියට තියෙනවා. අත්තටු ගලවගෙන ටික කාලයක් දින ගණනාවක් යනකොට මෙයාගේ අත්තටු. නැවත වර්ධනය වෙලා අලුත්ම පියාපත් යුවළක් වෙනවා. මේ වගේ දින 150 200ත් අතර කාලයක් මෙයා මේ අති දුෂ්කර ඉතා කටුක කාල සීමාව ගෙවලා දානවා. මෙයා මෙච්චර දුෂ්කර කාල සීමාවක් ගෙව්වා කියලාට මෙයාට පාඩුවක් වුණාද? නෑ. මෙයාට හම්බුණා වසර 30ක අනාගත ජීවිතය. මෙයා ගත්ත දැඩි තීරණය නිසා එයාට වසර 30ක් තව අනාගත ජීවිතයක් එයාට හම්බුණා. සාමාන්‍යයෙන් මිනිස්සෙක්ගේ ආයු කාලය වසර 70ක් 77ක් අතර වෙනවා. අවුරුදු 15ක් 20ක් වගේ පොඩි වයස්වල ඉන්න ඔයාලට තව අවුරුදු ගාණක් ඉස්සරහට වෙන ජීවිතය කොහොමද තමන් ජීවත් වෙන්නේ කියන එක තීරණය කරන්න තමයි මෙන්න මේ අවුරුදු දෙකක කාල සීමාව ඔයාලන්ට ලැබෙන්නේ. මේ අවුරුදු දෙකක කාල සීමාව තුළ ඔයගොල්ලෝ ගන්න තීරණ ඊළඟ ජීවිත කාලයම මොකද වෙන්නේ කියන එක තීරණය කරනවා. ඔයාලා ගන්න තීරණ ඉතා වැදගත්. මේක ලෝකය වෙනස් කරන්න, ලෝකය නව මානයකට හරවන්න හේතු වෙන තීරණ වෙන්න පුළුවන්. ඔයාලා තීරණ ගනිද්දි තමන් ගන්න තීරණය හරි තීරණයක් වෙන්න ඕන. රාජාලිය ගත්තා වගේ දැඩි තීරණයක් වෙන්න ඕන. මේ දැඩි තීරණය ගත්තට පස්සේ මේ දැඩි තීරණයට තමා වග කියන්නත් ඕන. මේ හරි පැත්තට තීරණය ගන්නත් ඕන. හොඳට කල්පනා කරලා බලලා තමන් මේ ගෙවෙන අවුරුදු දෙක ඇතුලේ තමන් කරන්න ඕන මොනවද කියන එක හරි විදිහට තීරණය අරගෙන රාජාලියෙක් වගේ දැඩි තීරණය අරගෙන ඒ තීරණයට වග කියන්න මේ අවුරුදු දෙක කැප වෙන්න උත්සාහ කරන්න මීළඟ තමාගේ ජීවිත කාලය හොඳින් සතුටින් ගෙවා ගන්න. සියලුම ඔබට සුබ පතන ගමන් අපි මේ දේශනය නිමා කරනවා. ඔබට ජය.